වා ක්ලාස් තෝරගන්නවා නම් එකම දේ දෙපාරක් කරන්න ක්ලාස් දෙකට යන්න එපා. මොකද ඔයගොල්ලෝ ඉස්කෝලේ ගිහින් ක්ලාසුත් ගිහින් අන්තිමට ඔයාට ඔයත් එක්ක වැඩ කරන්න ඉතුරු වෙන්නේ හරිම පොඩි වෙලාවක්. ඒ වෙලාවේදී විතරයි ඔයාට දෙයක් ඔළුවට දාගෙන දෙයක් අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න ගානක් හදලා කරන්න ඒ වෙලාව විතරයි තියෙන්නේ. ක්ලාස් ගොඩකට ඔයගොල්ලෝ යනවා නම් ඔයගොල්ලෝ නරක පුරුද්දකට හැසිරෙනවා. මම මේ පාඩම මේ සර්ගෙන් කරනවා මේ පාඩම මේ සර්ගෙන් එපා. ඔයා නිකන් ඉන්න බා. ඕක ස්කිප් කරන එක පුරුද්දක් වුණොත් ඔයගොල්ලන්ගේ ජීවිතේ මම හිතන්නේ ඒක ජීවිතේටම හොඳ නැති ලෙසන් එකක්. අවස්ථාව තියෙන වෙලාවේ කවුරු හරි උගන්වන වෙලාවේ ඒ වෙලාව ඉගෙන ගන්න. මේ මොහොතේ මේ දේ ඉගෙන ගන්න ආයෙත් වෙලාවක් එනවා කියලා දෙයක් නැහැ. ඉන්ඩිවිජුවල් ක්ලාස් දෙකෙන් හම්බුන උදව්ව අනිත් ක්ලාස් වලට සමාන කරන්න බෑ. අනිත් ක්ලාස් වලින් මට තියරි දුන්නා. ඉන්ඩිවිජුවල් ක්ලාස් වලින් මට තියරි ඉගෙනුවේ නැහැ. හැබැයි මට විභාගෙට ගිහින් පර්ෆෝම් කරන්න ඕන ස්කිල් එක දුන්නේ මට ඉන්ඩිවිජුවල් ක්ලාස් වල. ඔයා පන්තියේ මුලින් ගාන හදන කෙනා වෙන්න එපා කියලා. මුලින්ම ගාන හරියට හදන කෙනා වෙන්න. මම ප්‍රැක්ටිකල් ඔක්කොම ඉවර කරා. කොච්චරද කිව්වොත් මං ගාව ෂෝට් නෝට් පොතක් තියෙනවා. අංක 1 ඉඳන් මම දැන් ප්‍රැක්ටිකල් 56ක් දුවද 56 වෙනකම් ඉස්සර ලිව්වා. ඔයගොල්ලෝ පාස් පේපර්ස් ගන්න පුළුවන් තරම් ඈතට යනකම්. හැබැයි අන්තිම අවුරුදු 5-8 පාස් පේපර්ස් සියාගෙන ඉන්න අන්තිම විභාගයට යන්න කලින් ඔයාගේ කොන්ෆිඩන්ට් එක හදාගන්න දැනුම කොහොමද කියලා බලාගන්න අනිවාර්යෙන් එක වෙලාවකට ඉඳලා පාස් පේපර් එක ඉවර කරන්න. අන්ලිමිටඩ් ටයිම් අරගෙන මම ෂෝට් නෝට් හැදුවා හැම පාඩමකම. මම මේ ටික තමයි ફોකස් කරන්නේ. එකක් හරි අමාරුම අනිවාර්යෙන් ඔප්ෂන් එකක් තියෙනවා. So welcome to iClass Education YouTube channel. ඉතින් අද අපි මේ පොඩ්කාස්ට් සීරීස් එකෙන් බලාපොරොත්තු වෙනවා A level කරන්න එන ළමෙක්ට A level කරන්න පටන් ගන්න හෝ A level කරගෙන යන ළමයට කොහොමද වැඩ කළ යුතු ආකාරය සහ මොනවද මේ පාඩම් කරන strategies එතකොට පාඩම් කරන methods tips මේ ඔක්කො ගැනම අපි මේ පොඩ්කාස්ට් එකේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ගැන කතා කරන්න අද අපිත් එක්ක විශේෂ අමුත්තෙක් එකතු වෙලා ඉන්නවා. මෙයා 2021 අපොස උසස් පෙළ විභාගෙන් ඉතා විශිෂ්ට රිසල්ට් එකක් දාලා දැනට මොරටුව ඉංජිනේරු පීඨ ඉගෙන ගන්න ස්ටුඩන්ට් කෙනෙක්. ඉතින් අපේ හිතවතෙක්. ඉතින් welcome to iClass Education YouTube channel. thank you for inviting me. ඉතින් තිසුරු මේ කියන්න ඔයාගේ පොඩි විස්තරයක් කියන්න ඔයාගේ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න. ඔයාගේ නමේ ඉඳන් ඔයා කොහෙද ස්කූල් ගියේ? එතකොට ඔයාගේ ECD ස්කෝර් එක කොහොමද? එතකොට දැන් මොන යුනිවර්සිටි එකද ඉගෙන ගන්නේ? ඩිපාර්ට්මන්ට් එක මොකක්ද? පොඩි විස්තරයක් කියන්න බෑ. හරි. මගේ නම තිස්සුරු දිනෙත්. මම දැනට මොරටු විශ්වවිද්‍යාලයේ මෙකැනිකල් ඉංජිනේරින් ඩිපාර්ට්මන්ට් එකේ 3rd year ඉගෙන ගන්නවා. මම ඉස්කෝලේ ගියේ කොළඹ ආනන්ද විද්‍යාලයට. මම හිතන්නේ මම භෞතික මැත්ස් ස්ට්‍රීම් එකේ මම A level කරේ. ඉසෙට් ස්කෝර් එක 2.56 ගානක් තිබ්බා. මගේ රෑන්ක් එක කොළඹ දිස්ත්‍රික්කයේ 24 වගේ තිබ්බේ. මේ වෙද්දි ඉතින් මම මගේ අධ්‍යයන කටයුතු කරනවා. මේ වෙද්දි නම් අපි ඉන්ටර්න්ෂිප් එකේ තමයි ඉන්නේ. බොහොම ස්තුතියි මේ වැඩසටහනට මාව පළවෙනි වතාවට ආරාධනා කරාට. ඉතින් අපි මේ පොඩ්කාස්ට් සීරීස් එක ස්ටේජස් 3කට බෙදලා දෙනවා. ඉතින් ස්ටේජ් 1 එක ඇවිල්ලා කොහොමද මේ A level කරන්න ආපු මුල් කාලේ මුල් මාස 6 කොහොමද ඔය වැඩ කරන්න ඕන ආකාරය කියලා. ඊට පස්සේ සෙකන්ඩ් ස්ටේජ් එකේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ මැද මාස ටිකේ A level කරන අර මැද මාස ටිකේ. ඒ කියන්නේ ටර්ම් ටෙස්ට් 3-4ක් ගියාට පස්සේ ඒ කාලේ කොහොමද ඔය වැඩ කරන්න ඕන ආකාරය කියලා සහ තුන්වෙනි ස්ටේජ් එකේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද මේ අවසාන මාස 6 එක්සෑම් එක කිට්ටු මාස 6 කොහොමද ඔය වැඩ කර යුතු ආකාරය ගැන. ඉතින් අපි වැඩි විස්තර නොකිය අපි යන් කෙලින්ම අපේ සීරීස් එක පටන් ගමු. So ඉතින් question number 1 එක ඉතින් තිසුරු මේ අපිට කියන්න මේක ඔයාගේ එක්ස්පීරියන්ස් එක ඇසුරින් විස්තර කරත් කමක් නැහැ. ඔයාගේ ඔපිනියන් එක කොහොමද කියලා. ඉතින් පළවෙනි question එක තමයි දැන් අපි හිතමු එක්සැම්පල් එකක් ගත්තොත් දැන් O level කරන ළමෙක් A levels වලට එද්දී එතන මයින්ඩ්සෙට් දෙකක් නේ තියෙන්නේ. අනිවාර්යයෙන්. එතකොට ඒ O level කරන ළමයාගේ මයින්ඩ්සෙට් එක A level කරන ළමයාගේ මයින්ඩ්සෙට් එක වෙනස්. ඉතින් ඒ මයින්ඩ්සෙට් එක සහ එතන දෙන ගැප් එකත් වෙනස්. O level වල සහ A level වල ගැප් එක ලොකුවටම වෙනස්. ඉතින් ඔයා කොහොමද මේ දැන් A levels වලට මාරු වෙද්දී කොහොමද මේ ගැප් එක අඩු කරගත්තේ? කොහොමද මේ මයින්ඩ්සෙට් එක චේන්ජ් කරගත්තේ? ගැප් එක ගැන කතා කරද්දී මම හිතන්නේ මම දැනගෙන ඉන්දියා ගැප් එකක් තියෙනවා කියලා. මොකද මගේ සහෝදරයා එහෙම තේරුම් කරලා තියෙනවා. හැබැයි මට ගැප් එක හොඳටම තේරුනේ පළවෙනි වාර විභාග කරාම තමයි. මට රසායන විද්‍යාවට නම් කියන්න පුළුවන් ලකුණක් තිබ්බා. හැබැයි අනිත් සබ්ජෙක්ට් දෙකට හෙච්චර කියන්න පුළුවන් ලකුණක් නෙවෙයි තිබ්බේ. මට ඒ වෙලාවේ තේරුණා මම මෙච්චර දවසක් කරගෙන ආපු විදිහේ අවුලක් තියෙනවා කියලා.
මොකද මම ඕලෙවල් කාලෙත් හොඳට වැඩ කරා. හැබැයි මම ඒ දවස්වල පාඩම් කරේ විභාගේ මාසයක් හරි සති 3ක් හරි කරලා ඕන සබ්ජෙක්ට් එකක් මොකක් හරි කරගන්න පුළුවන්. අවුලක් නැහැ. හැබැයි ඒ ලෙවල් එහෙම නෙවෙයි. මට හොඳට මතකයි මම ටිකක් මැත්ස් පේපර් එකේදී පොඩ්ඩක් ස්ට්‍රෙස් වෙලා ඉඳියා. මං එදා රෑ මම මතකයි ත්‍රිකෝණමිතියේ ගණන් ඔක්කොම බැලුවා මම ගියපු ක්ලාස් එකේ හදපු. එක්සෑම් එකට කලින් දවසේ අන්න හරි වාර විභාගයේ මැත්ස් පේපර් එකට කලින් දවසේ ඔක්කොම ගණන් ටික බැලුවා හොඳටම ත්‍රිකෝණමිතියේ. ඔය සයින් ප්‍රශ්න හදන හැටි. මේකට y සමානයි මෙහෙම දැම්මම හදන්න ඔක්කොම ගණන් මෙතඩ්ස් ටික. මං හිතුවා හරි. මට ගිහින් ඕන ප්‍රශ්නයක ලියන්න පුළුවන් කියලා. හැබැයි විභාගයට ආවේ කවදාවත් දැකපු නැති ප්‍රශ්නයක්. ඉවර නෑ ඉතින්. ඔව්. ඒක තමයි ප්‍රශ්නේ. මට තේරුණා හැම මැත්ස් වලට විශේෂයෙන්ම මැත්ස් වලට කියන්නේ මේ ගානෙන් ගානේ පුරුදු වෙනවට වඩා අමාරු ගානක් ටැකල් කරන එක මම මේ වෙද්දි දැනගෙන ඉඳියෙත් නෑ මම ඒකට පුරුදු වෙලා ඉඳියෙත් නෑ. මට හිතෙනවා O level සහ A level අතර gap එක මට හිතන්නේ ඒක තමයි ලොකුම gap එක. මොකද O level වලදී we kind of expect what we are getting in the exam. පාඩම් කරලා ගියාම අපි දන්නවා මොන වගේ එකක්ද එන්නේ කියලා. ඒත් A level වල එහෙම නෙමෙයි අපි නොදකපු ගණන් එන්නේ. මට ඒක හොඳටම තේරුණේ පළවෙනි වාර විභාගයෙන් පස්සේ තමයි. මම ඊට පස්සේ වැඩ කරා මගේ අදුපාඩුකම් හදාගන්න. දැන් අපි මුලින්ම කතා කරන්නේ දැන් කොහොමද මේ මයින්ඩ්සෙට් එක චේන්ජ් කරගන්නේ කියලා. අනිත් එක තමයි දැන් සෙකන්ඩ් ක්වෙස්චන් එක විදිහට අපි දාලා තියෙන්නේ කොහොමද මේ A level කරන අපු ළමෙක් මුල් කාලේ අර O level ඉවරලා සමහරකට රිසල්ට්ස් ඇවිල්ලා 9As හරි 8යි B එක හරි එහෙම රිසල්ට්ස් ඇවිල්ලා එයා A levels වලට යද්දි ලොකු මොටිවේෂන් එකක් යන්නේ. සමහරක් ළමයි එහෙම පොත් වලට පිට කවර දාලා මට මතක තියෙන ඒ කාලේ අපිත් කරපු දේවල් පොත් වලට පිට කවර දාලා අර හුඟක් උද්‍යෝගයෙන් තමයි එක්සෑම් එකට මේ A levels වලට මුහුණ දෙන්නේ පටන් ගන්න. ඉතින් මෙතනදී සමහරක් ළමයි එහෙම ඉන්නවා මුල් කාලේ පටන් ගන්න මම අයිලන්ඩ් ෆස්ට් වෙනවා කියලා තමයි A level එක්සෑම් එකට එන්නේ. නමුත් එක ටර්ම් ටෙස්ට් එකක් ගියට පස්සේ ඒක ඩිස්ට්‍රික්ට් රෑන්ක් එකක් බවට පත් වෙනවා. ඊට පස්සේ අනිත් ටර්ම් ටෙස්ට් එක ගියට පස්සේ ඒක සාමාන්‍ය A3ක් බවට පත් වෙනවා. ඕමම ගිහලා අන්තිමට S එකක් ගත්ත නැහැ ඇති මට්ටමට එනවා. ඉතින් මේ මොටිවේෂන් එක කොහොමද කන්ටිනියස්ලි තියන් යන්නේ? මේක මේ ඩිසිප්ලින් එකක් විතර මේක කරන් යන්නේ කොහොමද? ඒ ගැන ඔයාට තියෙන අත්දැකීම සහ ඔයාගේ දෙන ඔපිනියන් එක මොකක්ද? ඔය ගැන ඔපිනියන් එක ඔය වගේම මම මේ දවස්වල ක්ලාස් යද්දි මගේ රසායන විද්‍යාවට මම ගිය ගුරුතුමියත් ඒ දවස්වල ඔක් කිව්වා. මම දැන් වාර විභාගේ පටන් ගන්න මුලින් ඉඳන්ම මිස් කිව්ව දෙයක් තමයි මේ දැන් ඔය ළමයි ටික හොඳට දැන් ඉන්න ඔක්කොම පුළුවන් වගේ ඔය අන් කැඩෙන්නේ මේ පළවෙනි වාර විභාගයෙන් පස්සේ තමයි කියලා. මාත් හිතාගෙන හිටියා කොයි ඉතින් ආව එහෙම ඇනෙන්න කැඩෙන්න යනක් නැහැනේ කියලා. හැබැයි ඇත්තටම එහෙම දෙයක් තියෙනවා. පළවෙනි වාර විභාගයෙන් පස්සේ ලකුණු අඩු වුණාට පස්සේ මම ටිකක් ඩිසපොයින්ට් වුණා. හැබැයි මම ඒ ඩිසපොයින්ට් එක මගේ පරිහානියට මේවා කරගත්තේ නෑ මම තේරුම් ගත්තා මට හදාගන්න දෙයක් තියෙනවා. මම ඉතින් ඊට පස්සේ ලොජිකලි හිතලා බැලුවා මම මොනවද කරන්න ඕනේ. ඉතින් මුල් කාලේ මම පළවෙනි වාර විභාගයේ අඩු වුණා කියලා මම එහෙම දුක් වෙලා ඩිමෝටිවේට් වුණේ නෑ ඇත්තටම. පොඩි දවසක් ඕනනම් ඉන්න. හැබැයි මම ඊට පස්සේ වැඩ කළා මම දන්නවා මට හදාගන්න ගැප් එකක් තියෙනවා. මම ඒක තමයි මට මොටිවේෂන් එක. ඒ වගේම ඉතින් සාමාන්‍ය ඉතින් හොඳ යාළුවෝ ටිකක් ඉන්නවා නම් ගෙදරින් ඒ වගේම මොටිවේෂන් එක ගන්න පුළුවන්. මම හිතන්නේ මුල් මාස 6 දී මම මේක අතාරින්න නැතුව හේතුව මගේ ගෙදරින් තිබ්බ සපෝට් එක යාළුවෝ සහ මට ඕනකම තිබ්බා මට පළවෙනි වාර විභාගයේ බැරි වෙච්ච දේ ඊළඟ එකකදී ඊට වඩා අඩු කරගන්න. ඒ නිසා ඒක තමයි මට ඕනකම තමයි නිසා තමයි මම පළවෙනි මාසය ඉවරනකම් හරි කොහොම හරි වැඩේ අල්ලන් ඉඳි. ඔයා ඔය කියන උත්තරේදී මට මතක් වෙච්ච දෙයක් තමයි දැන් ඔයා කිව්ව එක තැනක සඳහන් කරා මේ ආශ්‍රිකන යාළුවෝ ගැන ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක ගැන මට පොඩි විස්තරයක් කියන්න කොහොමද මේ බෑග්ග්‍රවුන්ඩ් එක ගැන මොකද්ද ඒකයි කොහොමද ඒකේ මොටිවේෂන් එක සහ ඩිසිප්ලින් එක මේන්ටේන් කරගෙන කොහොමද වටින බෑග්ග්‍රවුන්ඩ් එක යූස් උනේ මේක නම් ඉතින් පළවෙනි මාසය කියලා නෙවෙයි අපිට ඇත්තටම A level අවුරුදු දෙක ගැනම කියන්න පුළුවන් දෙයක් මම highly recommend කරනවා යාළුවෝ ටික දෙනෙක්ක සාමාන්‍යයෙන් තියාගන්න මට ඉන්දිය එක්කෙනෙක් තමයි මේ මම කතා කරන්නේ මේ වගේ තව යාළුවෙක් ඉඳි අපි තුන් දෙනෙක් තමයි ඇත්තටම A level වල වැඩ කරේ ඒක නිකන් 3 දෙනා 30 දෙනෙක් විතර කරගන්න එපා. හැබැයි 3ක් 5ක් එක 10ක් හරි ඉස්කෝලේ හරි ළමයි ටිකක් තියාගන්න අනිවාර්යයි. ඒක හෙන වැදගත්. මොකද අනිවාර්යෙන් දෙයක් තියෙනවා දෙයක් බැරි වුණොත් අහගන්න එහෙම මහ ලොකු යාළුවෙක් වෙන්න ඕනේ නැහැ. හැබැයි ඊටත් වඩා මොකක් හරි නිකන් ස්ට්‍රෙස් වෙලාවක හරි නැත්තම් දේවල් කරගන්න බෑ කියලා හිතන වෙලාවක හරි යාළුවෝ ටිකක් ඉන්න එක මාර වැදගත්. සහ වෙනස් වෙන්නේ නැති යාළුවෝ ටික දෙන්න. මුලදී මේ ක්ලාස් එකේ ඉඳලා ඊට පස්සේ නැති වුණාට පස්සේ නැති වෙන යාළුවෝ ටික දෙන්න. මට පර්සනලි ඉන්දියා යාළුවෝ දෙන්නෙක්
මෙයයි තවලාම සාහන් කියලා මේ අපි තුන් දෙනා තමයි වැඩ කරේ අන්තිම වෙනකම් මුල ඉඳාකට යාළුවෝ ඉන්න එක අතිශය වැදගත්. අනිවාර්යෙන් යාළුවෝ ටිකක් හදාගන්න. මොකද තනියම කරන්න පුළුවන්. හැබැයි ඩිෆිකල්ටි වැඩි ඉතින්. සහ විශේෂම කාරණාවක් තමයි මේ ඔයාගේ ආශ්‍රය කරන බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාගේ යාළුවෝ ගත්තම ඒ යාළුවෝ ගත්තත් දැන් එතකොට අපි කියමු හොඳට වැඩ කරන ළමයි කීප දෙනෙක් නම් ඔයා ආශ්‍රය කරන්නේ. සමහරකට එක්කෙනෙක් වැටුණොත් එක්කෙනෙක් ෆේල් වුණා අනිත් එක්කෙනා ඉන්න ඔයා මොටිවේට් කරලා ගන්න. අනිවාර්යෙන්. අපි මෙහෙම වැඩ කරමු මේක දැන් මේ ටර්ම් ටෙස්ට් එක තියෙනවනේ අපි මේ පේපර්ස් ටික සාකච්ඡා කරමු. ඒක තමයි මම හිතන්නේ යාළුවන්ගේ තියෙන ඉතාලම වැදගත්ම දේ නේද? සෝ මේ අපි යන් ඊළඟ ප්‍රශ්නේ තියෙන්නේ දැන් A-level කරන්න අලුතෙන් එන ළමයින්ට තියෙන ප්‍රධානම ප්‍රශ්නයක් තමයි කොහොමද මේ දැන් ඇත්තටම අපි ප්‍රැක්ටිකලි ගත්තොත් කොහොමත් හැමෝම ටියුෂන් ක්ලාසස් යනවනේ. ටියුෂන් ක්ලාසස් හැමෝම යනවා. ඉතින් O-level ඉවර වෙලා ඊට පස්සේ සතියෙම දැන් තියෙන ට්‍රැඩිෂනල් සිස්ටම් එකේදී පස්සේ සතියෙම A-level ක්ලාසස් පටන් ගන්නවා. ඉතින් හුඟක් ළමයින්ට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද මේ හරියට ටියුෂන් ක්ලාස් එකක් හොයාගන්නේ කියලා. O-level ඉවරෙච්ච ගාම දැන් එක O-level ඉවරලා එද්දි ලීෆ්ලට්ස් බෙදනවා හැමෝම මේ පන්තිට එන්න අයියලා අක්කලා කියනවා මේ පන්තිට යන්න. ඉතින් කොහොමද මේ හරියට ටියුෂන් ක්ලාස් එක Tamanට ගැළපෙන ටියුෂන් ක්ලාස් ට්‍රෙන්ඩ් එකකට අහු නොවි Tamanට ගැළපෙන ටියුෂන් ක්ලාස් එකක් හොයාගත්තා. ඒ ගැන ඔයාලට තියෙන එක්ස්පීරියන්ස් එක මොකක්ද? හරි. මම කියන කාරණා දෙකක් කියන්න. මගේ වැඩිමල් සහෝදරයා A-level හොඳට කරපු නිසා මට ගෙදරින් තිබ්බා එයා ගියපු ක්ලාස් වලටම යන්න කියලා. ඒක මම කියන්නේ නරක දෙයක් කියලා. like දැනගෙන හොඳ ක්ලාස් එකක් තියෙනවා නම් යන්න නැතුව ඉන්න එක අපරාධයක්. මම ඒ නිසා මගේ පෞද්ගලික අත්දැකීම මම ගොඩාක් ක්ලාස් එකේම එක්ස්පෙරිමන්ට් කරේ නෑ. මම ගියේ හෝල් ක්ලාස් ගියේ නැහැ. කෙමිස්ට්‍රි ක්ලාස් එකකට ගියා ටිකක් හෝල් ක්ලාස් එකක්. ඒත් මම ඉන්න නගරෙම තමයි මම ඔක්කොම ක්ලාස් වලට ගියේ. මම ට්‍රැවල් ටයිම් එහෙම තිබ්බේ නැහැ. මැත්ස් වලට ගෲප් ක්ලාස් එකකට ගියේ. ෆිසික්ස් වලට නම් මුල් දවස්වල ක්ලාස් එකට ගියා. සහ මගේ තාත්තා තමයි මට ගොඩක් ෆිසික්ස් ඉගෙනුවේ. මම මේ ෆිසික්ස් වලට අනිත් ගියපු ක්ලාස් එක ගැන හිතුවාම මම හිතුවේ අනිවාර්යෙන් ඔයා ක්ලාස් එකකට යනවා නම් ඒකට යන්න ස්පෙસિෆික් හේතුවක් තියෙන්න ඕනේ. බොහෝ විට මගේ තාත්තා මට ෆිසික්ස් ඉගෙනුවත් මගේ තාත්තා යොමු කරා තව හොඳ සර් කෙනෙක්ගේ ටිකක් ගෲප් ක්ලාස් එකකට යන්න. මට ඒකට ගියාට පස්සේ තේරුණා ඒ ක්ලාස් එකෙන් මට මහා ලොකු ඉම්පෝටන්ට් නැත්තම් මට දැනටමත් නොලැබෙන දෙයක් ඒ ක්ලාස් එකේ ලැබෙන්නේ නැහැ කියලා. අද මට කාලයත් එක්ක තේරුණා මට තියෙන වෙලාව අඩු වෙනවා මේ නිසා. මම ඒ නිසා ගෙදරත් එක්ක කතා කරලා ඒ ක්ලාස් එක නැවැත්තුවා. මම සනිකරම අපේ තාත්තගෙන් තමයි ඉගෙන ගත්තේ. මම කියන්න හදන්නේ ඔයා ක්ලාස් තෝරගන්නවා නම් එකම දේ දෙපාරක් කරන්න ක්ලාස් දෙකකට යන්න එපා. මොකද ඔයගොල්ලෝ ඉස්කෝලේ ගිහින් ක්ලාසුත් ගිහින් අන්තිමට ඔයාට ඔයත් එක්ක වැඩ කරන්න ඉතුරු වෙන්නේ හරිම පොඩි වෙලාව. ඒ වෙලාවේදී විතරයි ඔයාට දෙයක් ඔළුවට දාගෙන දෙයක් අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න ගාණක් හදලා කරන්න ඒ වෙලාව විතරයි තියෙන්නේ. ඒ නිසා එක්ස්පෙරිමන්ට් කරන්න අවුරුදු දෙකක් තියෙන්නේ පටන් ගනිද්දිම හරිම උත්තරේ ගන්න නෙවෙයි. අවුරුදු දෙකක් තියෙනවා. කට්ටිය යනවා නම් හෝල් ක්ලාස් වලට යන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි යාළුවෝගේ මත තීරණ ගන්න එපා මොන ක්ලාස් එකද හොඳ මොන ක්ලාස් එකද නැද්ද කියලා. එක්ස්ටර්නල් දේවලින් තීරණ ගන්න එපා. හැම ක්ලාස් එකේම ස්පෙસિෆික් රීසන් එකක් තියෙන්න ඕනේ. මම මේ ක්ලාස් එකට යන්නේ මේ හේතුව නිසා. අනිවාර්යෙන් අධ්‍යාපනයට අදාළ. ඒ නිසා එහෙම කරන්න. එහෙම නැතුව ක්ලාස් ගොඩාක් දාගන්න එපා. මොකද ඔයාට ඔයත් එක්කම වැඩ කරන්න තියෙන වෙලාව අඩු වෙනවා. පස්සේ කාලෙක ඔයාට ඒක ගොඩක් වටි. සහ විශේෂ පොයින්ට් එකක් තමයි දැන් ක්ලාස් තෝරගද්දි ඔයා අපි කියමු එක සබ්ජෙක්ට් එකකට ක්ලාස් 2-3කට යනවා කියලා. දැන් එතකොට එන ප්‍රශ්නයක් තමයි මුල් කාලේ කමක් නැහැ මේ එකම සබ්ජෙක්ට් එක එකම ලෙසන් එක පාඩම් ටීචර්ස්ලා දෙතුන් දෙනෙක්ගෙන් ඇහෙනවා. නමුත් එන ප්‍රශ්නේ තමයි ටර්ම් ටෙස්ට් එක කිට්ටුනම ඔයාලට නෝට්ස් දෙක තුනක් තියෙනවා. ඊට පස්සේ එන ප්‍රශ්නේ තමයි මම මේ මොන නෝට් එකද පාඩම් කරන්නේ. අපි ගත්තොත් එක්සැම්පල් එකට ඉනෝගනික්. ඉනෝගනික් වලට ඔයාලට තියෙනවා කෙමිස්ට්‍රි වල ඉනෝගනික් ගත්තොත් ඉනෝගනික් ඔයාලට තියෙනවා ඔයා ක්ලාස් 3කට යනවා නෝට්ස් 3ක් තියෙනවා. එතකොට එන ලොකුම ප්‍රශ්නේ තමයි මම නෝට්ස් 3ම බලනවද මොන නෝට් එකද පාඩම් කරන්නේ. ඉතින් එතන වැදගත් පොයින්ට් එක නේද ඔයා හරියට එක නෝට් එකක් මේන්ටේන් කරන් යන එක. මගේ පෞද්ගලික අත්දැකීමේදී මම එහෙම ක්ලාස් ක්‍රෑෂ් කරගත්තේ නැහැ. මම ඇත්තටම තියරි කරනවා නම් එක ක්ලාස් එකකට ගියේ. මම ඒ සබ්ජෙක්ට් එකම තව ක්ලාස් එකක් ගියා නම් යන්නේ එක්ක පේපර් හරි එහෙම දෙයකට තමයි. හැබැයි පෞද්ගලිකව ඔයා එහෙම ප්‍රශ්නයක ඉන්නවා නම් මම highly recommend කරනවා එක ක්ලාස් එකකට විතරක් යන එක. නැත්තම් ඕනට වඩා ස්ට්‍රෙස් වෙනවා. මොකද මම දන්නවා විශේෂයෙන් රසායන විද්‍යාව එහෙම ගුරුවරු ගන්නන්නේ එක එක දේවල්. ඔයා අන්තිමට නෝට්ස් කිහිපයක් තියෙනවා. අන්න හරි. ඔය ටික ඔක්කොම මර්ජ් කරන්න ඔයා ප්‍රොෆෙසර් කෙනෙක් තරමට අධ්‍යාපනයේ තියෙන්න ඕනේ. ඔයාට බේසිකලි එහෙම නැහැනේ. ඒ නිසා ඔයා ඕනවට වඩා ස්ට්‍රෙස් වෙනවා. ඕන නැති ස්ට්‍රෙස් එකක් ගන්නවා.
එහෙම ක්ලාස් වලට යනවා නම් highly recommend කරනවා එක ක්ලාස් එකකට යන්න. මොකද මම පෞද්ගලිකව හිතන දෙයක් තමයි ටියුෂන් ගුරුවරු මම ටියුෂන් ගුරුවරුන්කුත් කියනවා නේ. හැබැයි ටියුෂන් ගුරුවරු තමන්ගේ කාර්යය හොඳටම කරනවා. ඒ මිනිස්සුගේ රස්සාවනේ. ඒ මිනිස්සු බොරු උගන්වන්නේ නැහැ. මිනිස්සුගේ අත්දැකීමෙන් දේවල් හිතනවා. අනිවාර්යෙන් උදේට උගන්වනවා. ඒ නිසා ක්ලාස් එක ගැන විශ්වාසය තියන්න. ඒ වගේම එක ගුරුවරයෙක් ගැන විශ්වාසය තියන්න. මම හිතන්නේ එහෙම කරොත් ඒ ප්‍රශ්නේ ඔයාලට මේව කරගන්න පුළුවන්. ඔයාලට එහෙම ප්‍රශ්නයක් આવුත් ඔයා මොකද කරන්නේ? මට තිබ්බ ප්‍රධානම ප්‍රශ්නයක් තමයි මේ ක්ලාසස් යද්දී ක්ලාසස් දෙක තුනකට ගිහලා මේක ඇත්තට මුල් මාස ටිකේ ආවේ. මුල් මාස ටිකේ ආපු ප්‍රශ්නේ තමයි කොහොමද මේ දැන් ටර්ම් ටෙස්ට් එක කිට් වුණාට පස්සේ දැන් මට මම ක්ලාසස් 3-4ට ගියේ හින්දා එකම සබ්ජෙක්ට් එකට මට තිබ්බ නෝට්ස් කිහිපයක්. එතකොට මම කල්පනා කරේ කොහොමද මම දැන් මේක පාඩම් කරන්නේ. දැන් මට අපි කියමු කෙමිස්ට්‍රි වල 3 වෙනි පාඩමට නෝට් 3ක් තියෙනවා. එක්සෑම් එක හෙටන මම ඕක කලින්ද පාඩම් කරන් ඇද්දි මම මේ නෝට් එක බලනවා ඊට පස්සේ අනිත් ටියුටර් ගේ නෝට් එක බලනවා නෝට්ස් කීප. වෙලාව අපරාධනේ. ඉතින් පස්සේ මම ඒ ටර්ම් ටෙස්ට් එකෙන් පස්සේ මම තේරුම් ගත්තා මෙහෙම පන්ති බොරුවට ඕනාට වඩා ගිහලා තේරුම් ගන්න. එතකොට අපි කළ යුතු දේ තමයි හරියට Tamanට ගැලපෙන එක පන්තියක් තෝරා ගැනීම. එහෙම නේද? අනිවාර්යයෙන්. අනිත් දේ තමයි ක්ලාස් ගොඩකට ඕගොල්ලෝ යනවා නම් ඕගොල්ලෝ නරක පුරුද්දකට හැසිරෙනවා. මම මේ පාඩම මේ සර්ගෙන් කරනවා මේ පාඩම මේ සර්ගෙන් එපා. ඔයා නිකන් ඉන්න බලන්න. ඕක ස්කිප් කරන එක පුරුද්දක් වුණොත් ඕගොල්ලන්ගේ ජීවිතේ මං හිතන්නේ ඒක ජීවිතේටම හොඳ නැති ලෙසන් එකක්. අවස්ථාව තියෙන වෙලාවේ කවුරු හරි උගන්වන වෙලාවේ ඒ වෙලාව ඉගෙන ගන්න. මේ මොහොතේ මේ දේ ඉගෙන ගන්න ආයෙත් වෙලාවක් එනවා කියලා දෙයක් නැහැ. හරි. දැන් අපි ෆස්ට් ස්ටේජ් එක ඉවරයි. අපි දැන් යමු ඊළඟ ස්ටේජ් එකට. ඊළඟ ස්ටේජ් එකට යන්න කලින් පොඩි මතක් කිරීමක් කරන්න. දැන් මේ ප්‍රශ්න ඇත්තටම අපිට iClass education platform එකකින් ස්ටුඩන්ට්ස් ලා අපිට මෙන්ෂන් කරපු ප්‍රශ්න. ඉතින් ඔයාලටත් එන්න පුළුවන් මේ ප්‍රශ්න. දැන් ඔයා 11 කරන මුල් කාලේ ළමෙන්න ඔයාටත් එන්න පුළුවන් මේ ප්‍රශ්න. මට තියෙනවා මීට වඩා වෙනස් ප්‍රශ්න ඔය. ඉතින් ඔයාට පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා මේකේ කමෙන්ට් එකක් දාන්න. I have this question කියලා ඔයාගේ ප්‍රශ්න සඳහන් කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී අපි තව ස්ටුඩන්ට් කෙනෙක් අපේ තව රෑන්ක් එකක් දාපු ළමෙක් එක්ක පොඩ්කාස්ට් එක යද්දී අපි බලාපොරොත්තු වෙනවා ඒ ඔයගොල්ලන් දාපු ප්‍රශ්නත් අපි සලකලා බලලා අපි ඒවත් ඩිස්කස් කරන්න. සෝ අපි යන්නේ ඊළඟ ස්ටේජ් එකට. අපි. සෝ ඊළඟ ස්ටේජ් එකේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේ A-level කරන මේ මැද හරි කොහොමද මේ අර වේටේජ් පොඩ බර පාඩම් ටික එන්න ගටන් ගත්තට පස්සේ කොහොමද ඔය වැඩ කරපු ආකාරය ගැන අපි වැඩ කරන ආකාරය ගැන. ඉතින් ඒකේ පළවෙනි ක්වෙස්චන් එක තමයි කොහොමද මේ දැන් මුල් කාලේ කමක් නැහැ මුල් කාලේ පොඩි පාඩම් ඉන්නේ ලොකුවට පටන් ගන්න නැහැ සරල පාඩම් කීපයක් තමයි පටන් ගන්න. නමුත් මාස ටර්ම් ටෙස්ට් එකක් දෙකක් යද්දි අපිට එන්න ගන්න අර වේටේජ් තියෙන පාඩම් කියන්නේ බර පාඩම් ටික එන්න ගන්නවා. එක්සැම්පල් එකක් විදිහට අපි ගත්තොත් ඕගනික් කෙමිස්ට්‍රි වල ඕගනික් ඒ වගේ පාඩම් එන්න ගන්නවා. ඉතින් මේ වගේ ලොකු පාඩම් එද්දි කොහොමද මේ වර්ක් ලෝඩ් එක බැලන්ස් කරේ? ඒ ගැන මොකක්ද ඔයාලට තියෙන එක්ස්පීරියන්ස් එක ඔපිනියන් එක? මං හිතන්නේ පළවෙනි මාස 6 සාරාංශය කිව්වොත් ඇත්තටම මම අඳුරගත්තා මැත්ස් වලට මම මීට වඩා හොඳටම මහන්සි වෙන්න ඕනේ කියලා. මම ගණන් හදන්න ඕනේ. ඒකට මම මගේ ටයිම් එක දෙන්න ඕනේ. ෆිසික්ස් වලටත් ඒ වගේම තමයි මැත්ස් අරන් නැහැ. හැබැයි මට ෆිසික්ස් වල තේරුණ දේ තමයි ඒ විෂය කරුණු හොඳට අවධාරණය කරගන්න ඕනේ අමාරු ගාණක් අද. කෙමිස්ට්‍රි වලට මට තිබ්බ දේ තමයි ඒක නම් එච්චර අවුලක් නැහැ පාඩම් කරලා ලියන්න පුළුවන් කියලා. ඔන්නද අපි ආවා දෙවෙනි මාස 6ට. හරි. දෙවෙනි මාස 6 අනිවාර්යෙන් මම ගොඩාක් මහන්සි වුණා මැත්ස් ගැන. මැත්ස් වලට මම ගොඩාක් මහන්සි වුණා. මම හිතන්නේ මගේ ටයිම් එකෙන් 60ක් 70ක් මම දීලා ඇත්තේ මැත්ස් වලට. අමාරු පාඩම් එනවා. ගොඩාක් ගණන් හදන්න ඕනේ. මම ඒ නිසා මගේ මැත්ස් ලකුණු අමාරු නිසා මම ගොඩක් ඒ ගැන මහන්සි වුණා. හැබැයි ඒත් එක්කම මට කියන්න බෑ මම 100% මගේ ටයිම් මැනේජ් කරා කියලා. ඒක මගේ කෙමිස්ට්‍රි දැනුම එන්න අඩු වෙන්න ගත්තා. මොකද මම හිතාගෙන ඉඳියා ඒක පාඩම් කරලා O level වගේ කරන්න පුළුවන් කියලා. හැබැයි මගේ තිබ්බ කාලේ මම මැනේජ් කරොත් මට එහෙම නියත ටයිම් ටේබල් එකක් තියලා නැහැ සඳර මේක කරනවා අඟහරුවාදට මේක කරනවා කියලා. හැබැයි හැමතිස්සෙම මම දවසේ ටාගට් එකක් දාගෙන තමයි අනිවාර්යෙන් වැඩක් කරන්නේ. මම අනිවාර්යෙන් හිතනවා මම මේ වෙද්දි මේ පාඩමේ ටික කරනවා. අනිවාර්යයෙන්ම මේක කළා තමයි නිදාගන්නේ. ටයිම් මැනේජ්මන්ට් ගැන කිව්වොත් එහෙම තමයි. ඔගොල්ලෝ ඊට වඩා ස්ට්‍රික්ට් විදිහට කාලසටහනක් පාවිච්චි කරනවා නම් ඒක හොඳයි. මම හිතනවා මගේ දැන් ජීවිතේ එහෙම මම වේලාසනින් පුරුදුලා තිබ්බා නම් හොඳයි කියලා. but anyway you do what you do. ඔයාලා හොඳ විදිහට දේවල් කරන්න. ඒ වගේම work load manage කරද්දී මම මුලින් දෙක කිව්වේ එක සබ්ජෙක්ට් එකක් විතරක් අනිවාර්යෙන් ફોකස් කරන්න එපා. අනිවාර්යෙන් ඔයාලට අමාරු සබ්ජෙක්ට් එක ફોකස් කරන්න ගන්නවා. මට මැත්ස් අමාරු නම් මම ඒ නිසා මැත්ස් ફોකස් කරා. මට ඒකෙන් මැත්ස් පුළුවන් වුණා. හැබැයි
at the cost of that මම chemistry lose වෙන්න ගත්තා. chemistry වල ඊට වඩා හිතන්න ඕන පාඩම් එද්දී මම ඒකට එච්චර අවධානය දුන්නේ නැහැ. මට ඒ නිසා chemistry ලකුණු එන්න අඩු වෙන්න පටන් ගත්තා. in contrast මම මහන්සි වුණ නිසා maths and physics පොඩ උඩට දාගන්න පුළුවන් වුණා. Yeah, perfect. So next question is ඊළඟ ප්‍රශ්න තමයි අපි ගත්තොත් දැන් ඔයා කිව්වා ක්‍රම කීපයක් ඔයා මේම කරා මේ විදිහට කරා කියලා. දැන් ළමයට එන්න පුළුවන් දැන් මේක ඇත්තටම ඔයාගේ ඔපිනියන් එකනේ. අපි මේ වීඩියෝ එක බලන කෙනාට කියන්නෙත් නෑ මේක කොපි කරන්න කියලා කියන්නේ. ඒක තමන්ට ගැළපෙන විදිහට තමන් හදා ගන්න ඕන තමන්ගේ ප්ලෑන් එක. අපි මේ දෙන්නේ අපේ එක්ස්පීරියන්ස් එක. කොහොමද අපි ඇත්තටම වැඩ කරේ කියලා නේද? ඉතින් දැන් ළමයට එන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි ඒගොල්ලෝ වැඩ කරන් යද්දි මම මේ කරන වැඩපිළිවෙල හරිද? දැන් අපි එක්සාම්පල් එක ගත්තොත් දැන් ඔයා පාඩම් කරන් යද්දි දැන් ඔයා කිව්වා සමහර ක්‍රම කීපයක් කිව්වා. ඉතින් කොහොමද ඉවැලුවේට් කරන්නේ මම මේ කරන වැඩපිළිවෙල හරිද නිවැරදිද කියලා ඒක කොහොමද ඉවැලුවේට් කරේ? මම නම් හිතන්නේ ඒකට හොඳම ඉවැලුවේෂන් එක ඔයාගේ ඉස්කෝලේ. ළමයි ගොඩක් වෙලාවට 12 වසරෙන් පස්සේ ඉස්කෝලේ අමතක කරනවා. ඒක ළමයි කරන ලොකු වැරද්දක්. මොකද ඉස්කෝලේ ඉන්න පන්තියේ ඉන්නේ ඔයා වගේම ඔයාගේ කන්ඩිෂන් තියෙන තව ළමයි ටිකක්. ඒ ළමයින්ට පුළුවන් නම් ඉස්කෝලේ වාරි විභාගයට ඔයාට වඩා ගොඩක් හොඳට පර්ෆෝම් කරන්න. ඔයා මොකක් හරි වැරද්දක් කරනවා කියන එක අනිවාර්යෙන් දැනගන්න ඕනේ. ගොඩක් ළමයි ඕක හිතේ දන්නවා මොකක් හරි මම කරන්නේ නැහැ කියලා. හැබැයි ඒක පේන්නේ නැති නිසා විභාගයට යන්නේ නැතුව ඉන්නවා. අනිවාර්යයෙන් මම ගියපු ඉස්කෝලේ කොච්චර හොඳ ඉස්කෝලයක් වුණත් විභාගයට එන්නේ නැති ළමයි අනිවාර්යෙන් ඉන්නවා. ඒකට ඒ ළමයි හිතාගෙන ඉන්නවා සමාජයට ටියුෂන් එකේ ගණන් ටික මම හදනවා. හදන ටික සර් සාකච්ඡා කරනවා. මම මේක කරගෙන යන විදිය හරියටයි කියලා. හැබැයි ඔයාව විභාගයකට තියලා ජජ් කරන්නේ නැත්නම් ඔයාට අර කතාවක් තියෙන්නේ මේ වතුර නටනකම් කකුල වලට ඉන්න පුළුවන් කියලා. ඒ වගේ ඔයාව ටෙස්ට් කරන්නේ නැත්නම් ඔයාට සතුටෙන් ඉන්න පුළුවන්. හැබැයි මම හැම වාර විභාගයකටම ගියා. අඩු ලකුණු තිබ්බත් මම මේ වගේ ඉගෙන ගත්තා. ඒ එක්ස්පීරියන්ස් එක ගත්තා. ඒක තමයි. හැබැයි හිතන්න ඔයාට මොකක් හරි වාර විභාගයෙන් අඩු වුණා නම් ඔයා ප්ලෑන් එක වෙනස් කරන්න ඕනේ. මොකද මට සබ්ජෙක්ට් තුනට තිබ්බේ හරිම වෙනස් ප්ලෑන් තුනක්. මම ඕනයි ළඟ කියන්න මම කොහොමද මට සබ්ජෙක්ට් වලට ප්ලෑන් තිබ්බේ කියලා. හැබැයි ප්ලෑන් එකක් හදාගන්න ඊළඟ වාර විභාග වෙනකම්. වාර විභාගෙ වෙද්දී දියුණුවක් නැත්තම් ප්ලෑන් එක සමහරට වෙනස් කරන්න වෙයි. හරි අපි ඊළඟ ක්වෙස්චන් එකට යමු. ඊළඟ තියෙන ප්‍රශ්නේ තමයි දැන් මුල් මාස 6 ගැන අපි හොඳට කතා කරන්නේ. අපි සාමාන්‍ය හොඳ ප්‍රශ්න ටික කතා කරා. ඊට පස්සේ අපි එනවා දැන් දෙවෙනි ස්ටේජ් එකේදී අපි දැන් කතා කරා කොහොමද මේ වර්ක් ලෝඩ් බැලන්ස් කරන්නේ මේ දේවල් ගැන කතා කරා. ඊට පස්සේ මේ මැද කාලේදී ඒලව ගන්න මැද හරියේදී එන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි සමහරක් වෙලාවට මේ ඒගොල්ලන් සමහරක් යාළුවෝ එහෙම ඩිසයිඩ් කරනවා ඉන්ඩිවිජුවල් ක්ලාසස් වලට යන්න ඕනේ. මම යනවා මේ දැන් හෝල් ක්ලාස් එකට අමතරව මම තව ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකටත් යනවා. මේ ඉන්ඩිවිජුවල් ක්ලාසස් ගැන ඔයාට තියෙන මොකක්ද ඔපිනියන් එක සහ ඔයාගේ එක්ස්පීරියන්ස් එක මොකක්ද? හරි. බේසිකලි කියන්න පුළුවන් මම සබ්ජෙක්ට් තුනටම ඉන්ඩිවිජුවල් ක්ලාස් ගියා කියලා. මොකද මම ෆිසික්ස් වලට ගිය අපේ තාත්තා තමයි මට කියන්නේ. ඒතර බේසිකලි ඒකත් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් තමයි. අනිත් සබ්ජෙක්ට් දෙකට මම ගෲප් හෝල් ක්ලාස් යද්දී second month 6 month එකේ ඉඳන් මම ඉන්ඩිවිජුවල් ක්ලාස් ගියා. මැත්ස් වලටත් ගියා. ඒ වගේම කෙමිස්ට්‍රි වලටත් ගියා. කෙමිස්ට්‍රි වලට හැබැයි අන්තිමට ගියේ. මම කියන්නම් මේ ක්ලාස් දෙකෙන් මට ලැබුණ දේ මොනවද කියලා. එහෙම හරිනේ. මැත්ස් ක්ලාස් එකේ මම ගියේ 1-to-1 ක්ලාස් එකක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක්. හොඳ සර් කෙනෙක්, ගොඩාක් වයස් සර් කෙනෙක්. මම ගියපු ගෲප් ක්ලාස් එකේ ඒ සර් සාමාන්‍යයෙන් ටියුට් එකක් දෙනවා ගණන් 150ක් විතර දෙන මතක ඇති. අපි හදනවා ඉතින් මුලින් ඉඳන් 50 වෙනකන් හරි දාගෙන යනවා. අන්තිම හරියදී බෝල විතරයි තියෙන්නේ මේ ගණන් වලට. එච්චර හදන්නේ නැහැ. මොකද 150කින් 20ක් බැරි වුණා කියන්නේ ඉතින් අවුලක් නැහැ. හදලානේ ගොඩ. හැබැයි අපි හදන්නෙම නැත්තේ හදන්න ඕනම ගණන් 20 තමයි. ඒක මම වෙනස් වුණේ මම ඉන්ඩිවිජුවල් ක්ලාස් එකට ගියාට පස්සේ. ඒ පාඩමට ටියුට් එකක් දෙනවා. ඒකේ තියෙන ගණන් 20යි. හැබැයි 20 ගණන් 20 තියෙන්නේ කතා 20ක්. ඒ ගණන් 20 හරිම අමාරුයි. එකක් හදලා ඊළඟ එක හදාගන්න බෑ. ආයි විනාඩි පැය භාගයක් හිතන්න වෙනවා. හැබැයි එයා තමයි මට ඇත්තටම පුරුදු කරේ. මම ඉස්සරට ගොඩක් ගෞරව කරන මේ වෙලාවේ මේ කොහොමද බය නැතුව අමාරු ගානකට මුහුණ දෙන්නේ කියලා. මම හිතන්නේ මැත්ස් එතනින් පස්සේ පළවෙනි මාස 6ම වැටුණ දෙයින් පස්සේ මම එන්න අන්තිම වෙනකම් මැත්ස් අල්ලගන්න මට පුරුදු වුණේ. මම පුරුදු වුණා අමාරු ගණන් හදන්න. ඔයගොල්ලෝ චූටි ගණන් හදලා තේරුමක් නැහැ. මොකද විභාගයට එන ගානක් ඔයගොල්ලෝ කවදාවත් දැකපු නැති අලුත්ම ගානක්. සෝ ඔයාගේ හිතේ මම මේ මැත්ස් ගැන කතා කරනවා. මෙතකොට ඔයාගේ හිතේ ලොකු කොන්ෆිඩන්ස් එකක් තියෙනවනේ ඕනම ගානක් ආවොත් මට හදන්න පුළුවන්.
අන්තිම උත්තරේ නැති වුණත් ගානෙන් 4න් 3ක් හරි මට හදාගන්න පුළුවන් කියන එක. මට ඒ ඉන්ඩිවිජුවල් ක්ලාස් එකේ මම හිතන්නේ ඒ දවසටම කරන්නේ ගණන් 5ක් වගේ. ඒ සර්ත් ඉන්නවා මම ගාන හදලා ඉවරනකම් බැරි වෙනකම් පොඩ බයිනවා. හැබැයි ඒ සර් තමයි මට පුරුදු කරේ අමාරු ගණන් හදන්න. ඒ මැත්ස් සර් කතාව. අනිවාර්යෙන් ගෞරව කරනවා ඒ සර්ට මට ඒක කරා. කෙමිස්ට්‍රි වල මට වුණ දේ මම ගියපු ක්ලාස් එකේ හොඳට ඉගෙනුවා. හැබැයි ක්ලාස් එකේ පේපර්ස් මුකුත් වෙනවා හරි අඩු වුණා. එයා ගොඩක් තීරි දේවල් ගොඩක් වෙලාව අරගෙන කරා. හැබැයි මම පෞද්ගලිකව මගේ හිම මොටිවේෂන් එකක් තිබ්බේ නැහැ කෙමිස්ට්‍රි ක්ලාසස් පේපර්ස් කරන්න. මම ඇත්තටම ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ගියේ අන්තිම වෙද්දි පේපර්ස් කරන්න හිතාගෙන. මගේ අනිත් යාළුවා සහනුත් මාත් එක්ක ගියා. ඒ සර් මට අලුත්ම විදි ටිකක් කියලා දුන්නා. මම එච්චර කාලයක කවදාවත් කරපු නැති දෙකක්. මට මතකයි පළවෙනි පාස් පේපර් එක ඉවර කරන්න ඒ සර්ට ගියා දවස් 5ක් විතර. එකෙන් එක යා MCQ එකෙන් MCQ එකට විවරණ ලියන්න ඕනවා. මම A4 පිටුවක් ලියනවා එක MCQ එකට හේතු ටික. එයා එහෙම ඒ කියන්නේ ඉන්ඩිවිජුවල් සර්ලා ගාව තියනවා සමහර ක්‍රම. ඔයා සමහර විට හෝල් ක්ලාස් එකෙන් ඔයාට හම්බෙන්නේ නැති. මටත් ඒ දවස්වල එපා වුණා දෙයනේ. පාස් පේපර් එකක් ගන්න මෙච්චර දවස් යන්න ඕනද කියලා මේ මොච්චර සල්ලි ගෙවාගෙන දවස් 5ක්. හැබැයි අන්තිම වෙද්දි මම දවසට පාස් පේපර්ස් දෙකක් කරන්න ගන්නට ආවා. අන්න ඒ වගේ මට ඉන්ඩිවිජුවල් ක්ලාස් දෙකෙන් හම්බුණ උදව්ව අනිත් ක්ලාස් වලට සමාන කරන්න බෑ. අනිත් ක්ලාස් වලින් මට තියරි දුන්නා. ඉන්ඩිවිජුවල් ක්ලාස් වලින් මට තියරි ඉගෙනුවේ නෑ. හැබැයි මට විභාගෙට ගිහින් පර්ෆෝම් කරන්න ඕන ස්කිල් එක දුන්නේ මට ඉන්ඩිවිජුවල් ක්ලාස් වල. නෝ. ඔයා කියන එකට මම පොඩි දෙයක් ඇඩ් කරන්න. දැන් මුගක් ළමයි හිතන් ඉන්නවා දැන් ඉන්ඩිවිජුවල් ක්ලාසස් යන්නේ මේ සිලබස් එක කවර් කරගන්න කියලා. දැන් ඒ ගැන මොකද්ද ඔපිනියන්? ඇත්තට මේ සිලබස් එක කවර් කරගන්නමද ඉන්ඩිවිජුවල් ක්ලාසස් යන්නේ නැත්නම් මොකද්ද මේ ඉන්ඩිවිජුවල් ක්ලාසස් කියන concept එකෙන් අපි ඇත්තටම ගන්න ඕනේ ප්‍රයෝජනෙ මොකද්ද? ඉන්ඩිවිජුවල් ක්ලාස් යන්න ඕනේ නැහැ සිලබස් එක කවර් කරන්න. ඔයාලට සිලබස් එක කවර් කරන්න දැන් නම් YouTube එකකින් උනත් සිලබස් එක කවර් කරන්න පුළුවන්. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ගන්න ඕනේ බේසිකලි කියනවා වචනයෙන් වගේම ඉන්ඩිවිජුවල් ඇටෙන්ෂන් එකක් ගන්න ඕන නිසා. මොකද සමහර ළමයි ඉන්නවා ගානක් දැක්කහම ළමයි බය වෙනවා. සමහර ළමයි ඉන්නවා ගානක් දැක්කහම ඕනාට වඩා හදිස්සියලා ගාන හදලා වැරදියට හදනවා. ඒක හෝල් ක්ලාස් එකේ කෙනා සර්ට බෑ ළමයාගේ ළමයාට මේ විද්‍ය අඳුරගෙන ඔයාට හරි පාර කියලා දෙන්න. මොකද මමත් මුල් කාලේ මැත්ස් හදද්දී මට ඒස කිව්ව දේ තමයි මමත් සාමාන්‍යයෙන් වේගෙන් ගාන හදන කෙනෙක්. පුළුවන් තරම් ඉක්මනට ගාන හදලා ඉවර කරන්නයි මට ඕන ඊළඟ ගානට යන්න. හැබැයි ඒස මට කිව්ව දෙයක් තමයි ඔයා පන්තියේ මුලින් ගාන හදන කෙනා වෙන්න එපා කියලා. මුලින්ම ගාන හරියට හදන කෙනා වෙන්න කියලා. මට ඒ විනය ඇති කරේ මට ඒ සර් තමයි ඒ විනය ඇති කරේ. එයා කිව්වේ මැත්ස් පේපරේට ඔයාලා වෙලාව මදි නම් එකම හේතුව මේ ඔයාට විෂය බැරි නිසා නෙවෙයි ඔයා ඕනාට වඩා වේගෙන් හදන්න ගිහින් මේ ආයි කුරුටු ගගා හදන්න වෙන නිසා කියලා. මම මේ කියන්න හදන්නේ හෝල් ක්ලාස් එකකින් ඔයාට ගන්න බැරි ටැක්ටික්ස් ඒ වගේම කොහොමද පාස් පේපර් එකකට බය නැතුව මෙයා වෙන්නේ කියන ඒ අමතර දේ තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකින් ඔයා ගන්න ඕනේ. ඔයා ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් කරලා සිලබස් කවර් කරනවා නම් එතනත් ඇත්තටම වැරද්දක් තියෙනවා. ඔයා හරිද ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකින් ගන්නෙත් නැහැ. එතකොට අපි දැන් ඒ කතා කරේ ස්ටේජ් 2 එක ගැන. එතකොට ස්ටේජ් 2 එකේ අපි කතා කරේ මැද මාසෙට කියන්නේ ඔය බර සබ්ජෙක්ට්ස් එහෙම එන්න ගත්තම බර ලෙසන්ස් එහෙම එන්න ගත්තම කොහොමද අපි මේ වර්ක් ලෝඩ් බැලන්ස් කරන්නේ ක්ලාසස් කියන ඉන්ඩිවිජුවල් ක්ලාස් කියන ඔය මැද කාලේනේ ඔය එළව ගන්න. ඉතින් දැන් අපි ඊළඟ ස්ටේජ් එක අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා third stage එකේ කොහොමද මේ අන්තිම අවසාන මාසය එක්සෑම් එක පෙනි එක්සෑම් එක කිට්ටු මාසය ගැන ගම්ම ප්‍රෙෂර් එක දැන්න මාසය. ඉතින් ඒ මාසයේ කොහොමද අපි මේ වැඩ කරේ කියලා. ඉතින් ඒකේ පළවෙනි ක්වෙස්චන් එක තමයි අන්තිම මාසය ගැන කතා කරද්දී අපිට කෙලින්ම ඔලුවට එන එක තමයි ස්කූල් එක කියන එක. හරිද? එතකොට මේ ස්කෝලෙන් දැන් අපිට එනවා ප්‍රෙෂර් එකක්. ඒක සාධාරණයි. නමුත් ඒගොල්ලෝ අහනවා මේ 80ක ඇටෙන්ඩන්ස් බලන්න ඕනේ කියලා. ඇටෙන්ඩන්ස් එනවා. ඒක හුඟක් ළමයිට දෙන ප්‍රශ්නයක්. ඇටෙන්ඩන්ස් සහ මේ ප්‍රක්ටිකල්ස් කියන අන්තිම ටිකේ අපි මොකද වෙනම අපි ගත්තොත් කෙමිස්ට්‍රි ෆිසික්ස් ගත්තොත් අපිට ප්‍රැක්ටිකල්ස් එනවනේ. ප්‍රැක්ටිකල් පාර්ට් එකක් තියෙනවා. ඉතින් මේ ප්‍රැක්ටිකල් එකක් ස්කූල් ඇටෙන්ඩන්ස් එක සහ අනිත් එක ප්‍රැක්ටිකල්ස් කොහොමද ස්කෝල්ට ගිහිල්ලා කරාද ඇත්තටම නැත්තම් දැන් රිසෝස් බුක් තියෙනවා ප්‍රැක්ටිකල් පොත් තියෙනවා බුක් ෂොප් වල ගන්න. එතකොට ඒව පාඩම් කරලා ලියන්න පුළුවන් එක්සෑම් එකට. නමුත් ඒකද නැත්තම් ස්කෝල්ට ගිහිල්ලා ඔයා ප්‍රායෝගිකව ඔය පරීක්ෂණය කරලා බලන එකද වඩා ප්‍රයෝජනවත්? ඒක ගැන හොඳ උත්තරයක් මගේ එක්ස්පීරියන්ස් එකෙන් දෙන්න පුළුවන්. මම ගියපු පාසල ලංකාවේ හොඳම පාසලක් වුණත්
මම ගොඩක් දවස් ස්කෝල ගිහින් තියෙනවා මම විතරයි පන්ති ඉඳී කාටවත් දොස් කියනවා නෙවෙයි බට් මම ස්කෝලේ ගියපු එකම හේතුව ඇත්තටම ප්‍රැක්ටිකල් කරා මට ස්කෝලෙන් ලැබ් ගන්න තිබ්බ වැදගත්ම දේ ඒක මට හොඳට මතකයි මෙතන අපි කරද්දි කොරෝනා දවසුත් තිබ්බා එතකොට කොරෝනාවෙන් පස්සේ ළමයි ස්කෝලේ ආවේ නැහැ එළාට මම ගියා මම ගෙදර ඉඳී නැහැ මම ගොඩක් දවස් තියෙනවා පන්ති වෙලා තනියෙන් ඉන්නවා අපේ පන්ති භාර භෞතික විද්‍යා මහත්මිය ඇවිල්ලා බලලා මං විතරයි මැඩම් මොකද කරන්නේ ලැබ් ෆිසික්ස් ලැබ් එකේ අතුරු මටත් දීලා ඇරලා දීලා කියලා ඔයා ප්‍රැක්ටිකල් ටික කරගන්න කියලා මම එක ප්‍රැක්ටිකල් එකක් මුළු දවසම කරනවා මම ඒකේ තියෙන ඔක්කොම ඉලෙක්ට්‍රිකල් බඩු ටික දාගෙන මම ප්‍රැක්ටිකල් එක මුල ඉඳන් අගට කරා මම ප්‍රැක්ටිකල් ඔක්කොම ඉවර කරා කොච්චරද කිව්වොත් මං ගාව ෂෝට් නෝට් පොතක් තියෙනවා අංක 1 ඉඳන් මම දෙන ප්‍රැක්ටිකල් 56ක් දුවද 56 වෙනකම් ඉස්සර ලිව්වා අපේ දවස්වල මැඩමුත් කියනවා මං විතරලු ඉස්කෝලෙන් ප්‍රැක්ටිකල් ඔක්කොම කරේ මම ඒක කරේ ඒ එක්ස්පීරියන්ස් එක ඔයාලට කවදාවත් ක්ලාස් එකකින් ගන්න බෑ කවදාවත් පොතක් කියවලා ගන්නත් බෑ අනිවාර්යෙන් විශේෂයෙන් ස්ට්‍රක්චර්ඩ් එසේ එකේ අහනවා ඔයා ප්‍රැක්ටිකල් එක කරොත් විතරක්ම උත්තර දෙන්න පුළුවන් ප්‍රශ්න මොකද ඒක අහන්නේ මේ අර අතිදක්ෂයාගෙන් දක්ෂයාගෙන් අතිදක්ෂයව තෝරගන්න ඕන නිසා හැමෝටම පොතක් කියවලා ප්‍රැක්ටිකල් එකට උත්තර ලියන්න පුළුවන් නම් තේරුමක් නැහැ නේ ඉස්කෝලේ යන්නේ ප්‍රැක්ටිකල් කියලා නමේ තියෙන්නේ අන්න ඒ කියන්නේ ප්‍රායෝගික කියන එක තේරුමක් තියන්නේ නැත්තේ මම ඉස්කෝලේ ගිහින් ප්‍රැක්ටිකල් ඔක්කොම ඉවර කරා ෆිසික්ස් වල විශේෂයෙන් මොකද මට තේරුණා මට ඉස්කෝලෙන් ගන්න තියෙන ලොකුම දේ ඒක සහ මට ඉස්කෝලෙන් ඒකට උදව් කරා මම ඒකට අනිවාර්යෙන් සහ ගුරුවරු කැමතියි අනිවාර්යෙන් ළමයි හිතනවා මේ ගුරුවරුන්ට ඕන කමක් නැහැ මේ ළමයින්ට උගන්වන්න අරකද මේකද මට තේරෙන්නේ නැහැ ළමයි එහෙම හිතන්නේ කියලා ඒ මිස්සා මැඩම්ලා සර්ලා ඔගොල්ලෝ කියන ඕන දෙයක් කරයි මට හොඳට මතකයි අන්තිම දවස්වල මම පේපර් හදලා ඒගොල්ලෝ පේපරේ බලලා මට හරි දාලා එවනවත් එක්ක PDF එක ලකුණු දාලා එහෙම කරන්න කිසිම හේතුවක් නැහැ පන්ති බාර ළමයෙක්ට පන්තියක ළමයි 50ක් ඉන්නවනම් එක්කෙනෙක්ගේ ළමයෙක්ගේ පේපර් එකක් බලන්න බට් ඕගොල්ලෝ ඉස්කෝලෙන් දෙයක් ගන්න ලෑස්ති නම් අනිවාර්යෙන් ඉස්කෝලෙන් ඒ දේ දෙනවා ළමයි තමයි ගෞරවය දෙන්න ඕනේ අනිවාර්යෙන් ළමයි තමයි අන්ඩර්ස්ටිමේට් කරන්නේ ඉස්කෝලෙන් මොකද්ද වෙන්නේ කියන එක ගැන ඒ නිසා ඔයගොල්ලෝ ක්ලාසස් යනවා නම් ඉස්කෝලේ වෙලාවට පන්ති දාන highly recommend එහෙම කරන්න එපා ඒ ඉස්කෝලේට ඒ දේ දෙන්න මොකද විශේෂයෙන් ප්‍රැක්ටිකල් නම් ප්‍රැක්ටිකල් වලට ලකුණු ඔක්කොම ගන්න ඕන නම් ටිකක් අතුරු ගන්න ඕන නම් ගෙදරට වෙලා මේ රිසෝස් බුක් එකක් කියවන්න ඒක අවුලක් නෑ හැබැයි ප්‍රැක්ටිකල් ලකුණු වාට ඉහළ රෑන්ක් එකකට යන්න ආසාවක් තියෙනවා නම් ප්‍රැක්ටිකල් ලකුණු ඔක්කොම ගන්න ඕනේ ඒකට ඔයාට අනිවාර්යෙන් ඉස්කෝලේ යන්න වෙනවා next question එක තමයි සිසුරු මේ pass papers ඇත්තටම කොහොමද මේ pass papers අපි කරන්න ඕනේ එතකොට මේක unit wise අපි pass papers කරනවද එහෙම නැත්නම් මේක part 1 එක දවසක් කරලා part 2 එක දවසක් කරනවද ඉතින් නැත්නම් මේක කොච්චර කාලයක් ඉඳලා පාස් පේපර්ස් ටික කරන් එනවද 2010 ඉඳන් කරන් එනවද නැත්නම් 1980 ගණන් වල ඉඳන් කරන් එනවද ඒවට මතක් වෙනවා ඇති 1980 ගණන් කියලා කියද්දි මම මොකද අදහස් කරේ කියන ඉතින් ඒක අපි දෙන්නට තියෙන පෞද්ගලික අත්දැකීම ඉතින් ඒක ගැනත් අපි කතා කරමු ඉතින් කොහොමද මේ පාස් පේපර් එකක් කරන්නේ එතකොට කොයි කාලේ ඉඳන් වගේද පටන් ගන්න ඕනේ ඉතින් මේ ගැන ඔයාලට තියෙන අත්දැකීම සහ එක්ස්පීරියන්ස් එක කියන්න මම මගේ එක්ස්පීරියන්ස් එක කියන්නම් මම රෙකමන්ඩ් කරනවා හැමෝටම ඔයාගේ අන්තිම පාස් පේපර්ස් 10 8 වගේ ඉතුරු කරගෙන ඉන්න අන්තිම මොහොත වෙනකම් ඒක කරන්න යන්න එපා. මොකද ඒක තමයි බේසිකලි අන්තිම එක්සෑම් ලියන්න කලින් ඔයාලට තියෙන එකම පෙරහුරුව මේ හැට්‍රික්ස් එකක් ගන්න කොහොමද විභාගෙ වෙන්නේ කියන එක ගැන. ඒ නිසා අන්තිම අවුරුදු at least 5 දේවල් අත තියන්න එපා අන්තිම මාසයක් දෙකක් යනකම්වත්. හැබැයි එතනින් එහාට ටික අනිවාර්යෙන් කරන්න. මම හිතන්නේ ඔය ගන්න තියෙන පොත් තියෙනවා පේසුරු ඒ වගේ පොත්වල අනිවාර්යෙන් පාස් පේපර්ස් තියෙන්නේ අනිවාර්යෙන් ඒවා කරන්න මොකද බර කියන්නේ ගොඩක් කල් තියෙන පාස් පේපර්ස් උනත් විෂය වෙනස් වෙන්නේ නැහැනේ ඒ නිසා ඔයාලට ඔයාගේ දැනුම හැමතිස්සෙම ඔයාගේ දැනුම කොහොමද කියලා බලන්න ඒ වගේ පිටිපස්සේ පාස් පේපර්ස් කරන්න ඒවා කරද්දී ඕගොල්ලන්ට යුනිට් පේසුරු වගේ යුනිට් වයිස් කරන්න පුළුවන් නැත්තම් බැරි කාලයක් තියෙනවා නම් ඒ ටික කරන්න පුළුවන් එහෙම එච්චර රිස්ට්‍රික්ට් වෙන්න ඕනේ නැහැ හැබැයි ස්පෙෂලි අන්තිම අවුරුදු 5 හෝ 8 පාස් පේපර්ස් කරද්දී නම් එක තැනකට වාඩි වෙලා ඒක අනිවාර්යෙන් කරන්න. මොකද ඒ එක්ස්පීරියන්ස් එක ගන්න ඕනේ.
මොකද ඔයාට කොච්චර පුළුවන් වුණත් වැඩක් නෑ අන්තිම දවසේ තියෙනවා කාලයත් එක්ක කොච්චර ගේම් එකක් ගහනවාද කියන එක. මට මම කොච්චර පාස් පේපර්ස් කරත් අන්තිම මුල්ම A level ලිව්ව දවසේ මාම ෂොක් වුණා. ඒක ඒ වෙලාවේ දෙයක්. ඒකට පොඩ්ඩක් හරි ක්ලෝස් ෆීලිං එකක් ගන්න නම් at least ඊට කලින් අවුරුද්ද පාස් පේපරේ හොඳට වාඩි වෙලා නිස්කලංක තැනක එක දිගට හරියට වෙලාව තියලා පාස් පේපරේ කරන්න ඕනේ. ඒ නිසා මම රෙකමන්ඩ් කරනවා ඔයගොල්ලෝ පාස් පේපර්ස් ගන්න පුළුවන් තරම් ඈතට යනකම්. හැබැයි අන්තිම අවුරුදු 5-8 පාස් පේපර්ස් සියාගෙන ඉන්න අන්තිම විභාගයට යන්න කලින් ඔයාගේ කොන්ෆිඩන්ට් එක හදාගන්න දැනුම කොහොමද කියලා බලාගන්න අනිවාර්යෙන් එක වෙලාවකට ඉඳලා පාස් පේපර් එක ඉවර කරන්න. ඔව් සහ තිසුරු මේ පාස් පේපර්ස් කියද්දි මට තව මතක් කරන්න ඕන පොයින්ට් එක තමයි මේ මාකින් ස්කීම්ස් කියන එක. කොහොමද මේ දැන් අන්තිම දැන් අපි කියන ඔයා කිව්වා හොඳ පොයින්ට් එක අන්තිම පාස් පේපර්ස් පහ තියාගෙන ඉන්න කියන. ඔයා කලින් ටික ප්‍රැක්ටිස් කරන්න කමක් නැහැ ඕන තරම්. නමුත් අන්තිම පාස් පේපර්ස් පහ පොඩ්ඩක් තියන් ඉන්න. තියන් ඉඳලා ඒක එක්සෑම් එක කිට්ටුනාම හරියට ෆුල් ටයිම් එක අරන් කරන්න කියන. ඉතින් මේ පාස් පේපර් අපි දැන් පාස් පේපර් එක කරලා නිකම්ම අතහැරලා දානවා. පාස් පේපර් එක හරි මම පාස් පේපර් එක කරා. එහෙමද නැත්නම් මේකේ උත්තර අපි අනිවාර්යෙන් බලන්න එපා අපි ලකුණු කීයක් තිබ්බද කියලා. ඒතර උත්තර බලද්දී විශේෂයෙන් අන්තිම අවුරුදු 5 පාස් පේපර්ස් 5 මාකින් ස්කීම්ස් එක සංසන්දනය කරන එක. ඒ ගැන තියෙන අයිඩියා එක මොකද්ද සහ එක්ස්පීරියන්ස්? ඒක අනිවාර්යෙන් කරන්න ඕන. ඔය අවුරුදු දෙකක් කොච්චර දෙයක් කරත් වැඩක් නැහැ. ඔයාට පේපරේ ලකුණු ගන්න බැරි නම්. කවුරුත් නැහැනේ ඔයාව බලනවා මොනවද කරේ කියලා බලන්න. ඒ නිසා ඔයා අනිවාර්යෙන් පේපරෙත් ලියන්න ඕනේ මාකින් ස්කීම් එකට. අනිත් එක අන්තිම අවුරුදු වල මාකින් ස්කීම් එක ඔයාට තාම ලේසියෙන් හොයාගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ උනත්. ඒ නිසා අන්තිම ටික මම නම් රෙකමන්ඩ් කරනවා අනිවාර්යෙන් අන්තිම පාස් පේපර්ස් කරද්දි මම උනත් සර් කෙනෙක්ට හරි මැඩම් කෙනෙක්ට හරි කියලා ඉවැලුවේට් කරගන්න. මාකින් ස්කීම් එකක් දීලා මට මේක බලලා දෙන්න කියලා. අන්තිම පාස් පේපර්ස් පහකට ඔක් කරගන්න පුළුවන්. ගෙදර සාමාන්‍යයෙන් දන්න කෙනෙක් ඉන්නවා නම් අයියා අක්කා කෙනෙක් ඉන්නවා නම් එයාට කියලා හරි ඒක කරගන්න. තමන් බලන්න යනවට වඩා. මොකද ඒ අන්තිම මොහොතේ දැනගන්න ඕනේ මම දන්නවද ලකුණු ගන්න ලියන්න. ඔයා අනිවාර්යෙන් විෂය දන්නවා ඇති. හැබැයි ඔයාට ඒක පේපරේට ලියන්න බැරි නම් ලකුණු හම්බෙන්නේ නැහැනේ. ඒ නිසා ඒකේ ස්කිල් එකක් තියෙනවා, ඒකේ ආර්ට් එකක් තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන් මාකින් ස්කීම් ෆලෝ කරන්න. at least ඔයා අන්තිමට කරන්න ඉන්න පාස් පේපර්ස් වලවත් at least. ඔව් එතනදී කියන්න ඕන විශේෂම කාරණාවක් තමයි සබ්ජෙක්ට් එක පුළුවන් වූ පමණින් වලට ලකුණු වෙන්නේ නැහැ. ඒක එතන ආර්ට් එකක් තියෙනවා. ඔයා ස්කෝර් කරන ආර්ට් එකක් තියෙනවා. ඒ ආර්ට් එක ඉගෙන ගන්නත් ඕනේ නේ. ඉතින් ඒක ආර්ට් එක ඉගෙන ගන්න තියෙන ප්‍රධානම සාධකයක් තමයි මේ මාකින් ස්කීම්ස් කියන්නේ. එහෙම නේද? අනිවාර්යයෙන්. ඔව්. නෙක්ස්ට් ක්වෙස්චන් එක තමයි කොහොමද මේ අන්තිම මාස 6 අපි දැන් එක්සාම්පල් එකක් ගත්තා අන්තිම මාස 6 ඇවිල්ලා ලොකු ප්‍රෙෂර් එකක් තියෙනවනේ හැම ස්ටුඩන්ට් කෙනෙකුම ලොකු ප්‍රෙෂර් එකක් තියෙනවා අන්තිම මාස 6. ස්පෙෂලි අන්තිම මාස කිහිපේ. අනිවාර්යයෙන්. ඉතින් මේ ප්‍රෙෂර් එකත් එක්ක ඔයා ටයිම් එක මැනේජ් කරන විදිහ හරිම වැදගත්. ඉතින් මේ ටයිම් එක මැනේජ් කරන්න ඔයා මොනවද පාවිච්චි කරපු ලර්නින් ස්ට්‍රැටජිස්. එතකොට ඔයා අපි නේ එක්සාම්පල් එකක් ගත්තොත් ෂෝට් නෝට්ස් කොහොමද පාවිච්චි කරේ. ඉතින් මේ ගැන ඔයාට තියෙන එක්ස්පීරියන්ස් එක සහ ඔයාට තියෙන ඔපිනියන් එක ගැන පොඩි විස්තරයක් දෙන්න පුළුවන්ද? මම කිව්වා කලිනොත් මගේ සබ්ජෙක්ට් තුනට මට තිබ්බේ ප්ලෑන් 3ක්. මම කලින් කිව්වා මට පළවෙනි වාර විභාගේ නැත්නම් පළවෙනි මාස 6 දී මැත්ස් අවුල්, ෆිසික්ස් ටිකක් හොඳයි, කෙමිස්ට්‍රි හොඳයි. බෑ කෙමිස්ට්‍රි හොඳ වුණ එක මට පස්සේ හොඳ නැති එකක් වුණා. දෙවෙනි මාස 6 දී මම මැත්ස් වල ගොඩක් මහන්සි වුණා. මම මැත්ස් කරා, මැත්ස් ගොඩක් පාස් පේපර්ස් ඒ වගේම ගණන් හැදුවා ටියුට් හදලා මැත්ස් මගේ එන්න හොඳ වුණා. ෆිසික්ස් මම ගොඩක් ෆෝකස් කරා තියරිස් තේරුම් ගන්න. මොකද අලුත් ගණන් එන්නේ අලුත්ම ගණනක් තියරි එකකින් ගොඩක් තියරි එක දන්නවනම් ගොඩක් ගණන් හදන්න පුළුවන්. ඒ නිසා ෆිසික්ස් වලට මම ගොඩක් ෆෝකස් කරා තියරි තේරුම් ගන්න. ෆිසික්ස් උත් එන්න ආවා. කෙමිස්ට්‍රි මම ගොඩ කාලයක් හිතාගෙන ඉඳ මුල කාලෙම ඉඳන් හිටියා මේක පාඩම් කරන සබ්ජෙක්ට් එකක් නිසා කෙමිස්ට්‍රි ආයි එන්න අඩු වෙන්න පටන් ගත්තා. මම කෙමිස්ට්‍රි අර ඉන්ඩිවිජුවල් ක්ලාස් එක නිසා තමයි මම ආයෙත් පොඩ්ඩක් හරි හදාගත්තේ. හැබැයි මට හිතුණා ෆිසික්ස් and කෙමිස්ට්‍රි වලට සමහර දේවල් තියෙනවා ඔයාට ආයි බලන්න වෙන. ඒ කියන්නේ ඉම්පොසිබල් ඔයාට අවුරුදු දෙකම මේක මතක තියාගෙන ඉන්න. හැබැයි ලේසි විදිහක් තියෙනවා නම් ඔයාට ආයි ගිහින් ඉක්මනට මතක් කරගන්න. ඒක ගොඩක් හොඳයි කියන එක. බේසිකලි මම මේ කතා කරන්නේ ෂෝට් නෝට් ගැන තමයි. කෙමිස්ට්‍රි මම හිතන්නේ පළවෙනි පාඩම් 3න් පස්සේ වගේ ඔක්කොම කෙමිස්ට්‍රි මම ගේම ගහුවේ ෂෝට් නෝට් වලින්. මම හදපු ගොඩාක් ෂෝට් නෝට් තියෙනවා මම හිතන්නේ අපි ලෙවල් කරන කාලේ අපිට තිබ්බ ලොකු ඇඩ්වාන්ටේජ් එකක් තමයි අපිට ගොඩක් කාලේ තිබ්බ අපි ගෙවල් වල ඉඳන් වැඩ කරපු නිසා. COVID-19 ආපු ඉඳන් අපිට ලොකු ටයිම් එකක් තිබ්බා. ඒක සමහර කෙනෙක්ට හොඳ නැති වෙන්න පුළුවන්. හැබැයි මම ඒක හොඳ පැත්තකට හරව ගත්තේ. මම ගොඩාක් වෙලාව ගත්තා
ෂෝට් නෝට් මට මත ඒ කාල යාගෙන අපිට අල්ලිමිට ටයිම් තියෙන අල්ලිමිට අපිට ටයිම් තිබ්බ අල්ලිමිට ටයිම් අරගෙන මම ෂෝට් නෝට් හැදවා හැම පාඩමට මම සමහල්ලාට එකක් හදලා ආයතයින් කළා ආයත එකක් හදන ඊට වඩා හොඳට හදන්න පුළුවන් මොකද අපිට වෙලාව තිබ්බ ඕනට මම ෂෝට් නෝට් වලට එච්චර වෙලාවක් ඒ වෙලාවේ කැප කරේ මොකද මම දන්නවා මට ආයි ඒක බලන්න හරිම ලේසි හරියට නිකන් දැන් කාලේ කිව්වොත් නිකන් ඔයගා YouTube වීඩියෝ එකක් හදලා තියනාගේ ගිහින් ටික් ගාලා බලලා රිවයිස් කරගන්න. ඒ විදිහට තමයි මම මගේ ෂෝට් නෝට් ටික හදාගත්තේ. විනාඩි 15ක් යද්දි මුළු පාඩම මූලයේ දාගට මට ආයි මතක් කරගන්න පුළුවන්. මම මේ ෂෝට් නෝට් මම කොච්චර පාඩම් කරාද කිව්වොත් මට ෂෝට් නෝට් ආයෙත් සුදු කොලයක ලියන්න පුළුවන් තරමකට මම මේ ෂෝට් නෝට් මගේ ඔළුවේ තිබ්බා. ඔව් ඒ ෂෝට් නෝට් එක නොබලා ආයේ ඒ ෂෝට් නෝට් එක ලියන්න මම ඒ තරමටම ඒකට වයර්ඩ් වුණා. බේසිකලි ඒක වයර්ඩ් වෙලා තියෙනවා. ඒක මාර වටිනා. ඒ මතකය ආයි නැති වෙන්නේ නැහැ. ඒ කියන්නේ විභාගෙට ගිහින් ඔයා ප්‍රශ්නේ කියවද්දිම ඔයාට ෂෝට් නෝට් එකේ දේවල් තමයි මතක් වෙන්නේ. කරුණු ලියද්දි දේවල් අමතක වෙන්නේ නැහැ. ඒ නිසා මම හිතනවා මට මම සාමාන්‍ය අර ෆොටෝග්‍රැෆික් මෙමරි නෑනේ හැමෝටම එක දෙයක් බැලුවාම හැමදාම මතක තියෙන මට කොහොමත් නැහැ. විශේෂයෙන් මැත්ස් කරන ළමයට ඕක තියෙනවා හරිම අඩුයි. හරිම අඩුයි. මොකද අපි හැමතිස්සෙම ලොජිකලි දේවල් හිතන නිසා. ඒත් කෙමිස්ට්‍රි ෆිසික්ස් සමහර දේවල් සහ බේසිකලි කෙමිස්ට්‍රි ඔය විදිහට කරන්න බෑ. ගොඩක් දේවල් තියෙනවා මතක තියාගන්න. හැබැයි ඒකට කරන හොඳම විදිහ තමයි ඔයගොල්ලෝ සුපිරි ෂෝට් නෝට් එකක් හදන්න. මම කියන්නේ නැහැ මේ විදිහට ෂෝට් නෝට් හදන්න. සුදු කොළවල ෂෝට් නෝට් හදන්න. පාට හයිලයිට් ගන්න. It's totally dependent on the person. මොකද කෙනෙක්ට හිතන්න පුළුවන් මගේ ෂෝට් නෝට් එක බලලා මේක මීට වඩා අඩුවට හදන්න පුළුවන්. මීට වඩා අකුරු පොඩියට ලියන්න පුළුවන්. මම සමහරවිට මම ගානක් ලියලා මම මටම විස්තර කරගන්න පිටුවක් විතර විස්තර ලියා ගන්න මටම හිනා මම ආයේ කියවද්දි මම මටම ලියා ගන්නවා කමෙන්ට් එකක් විදියට. ඒ නිසා මට ඒක හරි ගියා. මට කාලේ ඕන තරම් තිබ්බා අපිට අන්ලිමිටඩ් ටයිම් තිබ්බනේ. මම ඒ නිසා ෂෝට් නෝට් හැදුවා මුල් කාලේ. මම ඒ දුන්න ඉන්වෙස්ට් එක මට පස්සේ මට හිතුණා ඒක මම කරපු සුපිරිම දෙයක් කියලා. ඒ නිසා ෂෝට් නෝට් හදාගන්න ඕගලන්ට හරි විදිහට හදාගන්න. ඔයාලට එක කොලේ ෂෝට් නෝට් එක හරිනම් එක කොලේ ෂෝට් නෝට් එකක් හදන්න. කොළ 50ක ෂෝට් නෝට් එකක් න ඒ මාරි එක හදන්න. අපිට පුළුවන් වෙන්නේ මේ ෂෝට් නෝට් වල ෆොටෝස් ටිකක් දාන්න. අපි මංගා සමහර ඒවා තියෙනවා. ඔව් අපි ඩිස්ප්ලේ එකේ දාන්න. ඔයාලට නිකන් එක්සැම්පල් මේක කොපි පේස්ට් කරන්න එපා. මේක මේ දැන් තිසුරුගේ එක්ස්පීරියන්ස් එක තමයි මේ කියන්නේ. ඒක ෂෝට් නෝට් කියන එක තමන් අනුව ඩිපෙන්ඩ් වෙනවා. ඒක ඔයා අනුව තමයි ඔයාලක වෙනස් කරගන්න ඕනේ. අපි එක්සැම්පල් එකක් විතර උගන්න පෙන්නන්න ඕන හින්දා අපි ඒක ඩිස්ප්ලේ එකේ දාන්නම් කොහොමද මෙයා ෂෝට්ස් නෝට් හදාගත්තේ කියලා. ඉතින් ඒ ෂෝට් නෝට් එක මම පාඩම් කරාගෙන මට කිසි තේරුමක් නැහැ. ඒක හදන්න ඕනේ තමන් දන්නවා තමන්ට බැරි දේ මොනවද පුළුවන් දේ මොනවද. අනිත් දේ ෂෝට් නෝට් එක සර් කෙනෙක්ගෙන් ගන්නත් එපා. ඒකත් තේරුමක් නැහැ. ෂෝට් නෝට් එක ඔයාගේ වර්ක් එකක් වෙන්න ඕනේ. ඒක අනිවාර්යෙන් වැඩ කරනවා 100% ඒවා එක හරියට වෙලාව දීලා කරොත්. right perfect. so තිසුරු අපිට තියෙන අන්තිම ප්‍රශ්න දෙක. ඉතින් ඊළඟ ප්‍රශ්න තමයි දැන් එක්සෑම් එක කිට්ටුනාට පස්සේ දැන් අපි දැන් සූදානම් වෙනවනේ අපි දැන් එක්සෑම් එකට දැන් ෆේස් කරන්න අපි මෙහෙමයි ෆේස් කරන්න කියලා හිතන් ඉන්නවනේ. එතකොට මම මේ යුනිට්ස් ටික කරනවා. හොඳට වැඩ කරන් ආපු කෙනෙක් නම් මම යුනිට්ස් ඔක්කොම ටික කරනවා කියලා හිතන් ඉන්නවා. ඒකට ඇත්තටම ඒකත් දාන්න හැම යුනිට් එකක්ම හැම විදිහටම කරන්න කියන්නේ සම්පූර්ණයෙන්ම ගන්න ඕනේ කියලා නීතියකුත් නැහැ. ඔව්. කරන්න විදිහකුත් තියෙනවා. ඉතින් මේ සමහරක් කට්ටිය ඉන්නවා මේ පාඩම් අතෑරලා යනවා. මම පාස් පේපරේ අපි එක්සාම්පල් එකක් විදිහට කෙමිස්ට්‍රි ගත්තොත් මම ඕගනික් ගන්න හදන්නේ මම ඉන්ඩස්ට්‍රියල් ගන්න හදන්නේ මෙහෙම අත්හැරලා යන කට්ටිය සමහර කට්ටිය ඉන්නවා ඒක ෂෝකේ යා පාඩම් ටික හරියට කවර් කරලා තිබ්බනම් යා පාඩම් ටික ඔක්කොම කරනවා සමහර කට්ටිය ඉන්නවා මේ පාර්ට් එක කරන්නේ නැහැ කියලා. ඉතින් ඒ ගැන ඔයාට තියෙන එක්ස්පීරියන්ස් ආ ඔයාගේ ඔපිනියන් එක මොකක්ද? මම නම් කියන්නේ පාඩම් අතාරින්න එපා. මොකද ඒ ලෙවල් කාලේ හොඳටම ඇති ඔයාට ඉදිරියට පාඩම් ටික කරලා ආයි පසුපසට පාඩම් ටික කරගෙන යන්න. වෙලාවේ ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා හිතන්න එපා මට මේ ඔක්කොම කරන්න වෙලාව මදි කියන. වෙලාව හොඳටම ඇති. ඔයාට කලින් මිනිස්සු ඇත්තනම් ඒ ලෙවල් කරලා තියෙනවා. පාඩම් අතාරින්න එපා කියන්නේ ඔයාට ඔක පස්සේ පුරුද්දක් වෙනවා. මේ පාඩම තේරෙන්නේ නැහැ ඒකත් ඕනේ. මේ පාඩම තේරෙන්නේ නැහැ ඒකත් ඕනේ කියලා. මම පර්සනලි ගණන් හැම පාඩමම කරා, කෙමිස්ට්‍රි හැම පාඩමම කරා, ෆිසික්ස් හැම පාඩමම කරා. හැබැයි මම විභාගයට යන්න කලින් මගේ ඔළුවේ තිබ්බා මම පුළුවන් නම් මේ ප්‍රශ්න ටික තමයි ෆෝකස් කරන්න කියන්නේ. මම දන්නවා මම මේ පාඩම් වලට වඩා මේ පාඩම් වල මගේ එක්ස්පීරියන්ස් එක වැඩි. හොඳට තිබ්බ දෙයක් තමයි විභාගේ හැම සබ්ජෙක්ට් වලම අග තිබ්බ පාඩම් වල එක්ස්පීරියන්ස් එක මදි.
තිය මුල තියෙන පාඩම් වලට වඩා හොඳ මට මතක හැටියට ගණන් වල සංකීර්ණ සංඛ්‍යාවලට වඩා අවකලනය කියන එක අවකලන එක කොයි කාලේ ඉඳන් කරගෙන එනවාද ඒ නිසා හදලා ගාන දැක්කම උත්තරේ මැවිලා පේන මට හැබැයි මම සංකීර්ණ සංඛ්‍යා අතෑරියේ නැහැ. මොකද ගාන දැක්කලා ඒ ගාන ලේසි නම් ඔයාට අවකලනයෙන් ගාන අමාරු නම් ඔයා හරිම ගොන් වැඩක් කරන්නේ මේ ඒක අතෑරගෙන යන එක. මම කියන්නේ හැම පාඩුවම කරන්නේ ඒක එක පුරුද්දක් වෙන්න ඕනේ. ඒක ඔළුවේ තියෙන්න ඕනේ. මම පාඩමක් ඉගෙන ගන්න මම මේක කරන්න ඕනේ කියලා. ඒක කරන්න. ඒක අතාරින්න එපා. හැබැයි විභාගයට ඇද්දී ඔය ස්ට්‍රැටජි එකක් තියාගෙන යන්න අනිවාර්යෙන් මම මේ ටික තමයි ફોකස් කරන්නේ. එකක් හරි අමාරු වුණත් අනිවාර්යෙන් ඔප්ෂන් එකක් තියෙනවා. බෑකප් ප්ලෑන් එකක් තියෙනවා. අනිවාර්යෙන් තියෙනවා. අපි අර එක්සෑම් එකට යද්දී අපි try කරන්න ඕනේ අපේ රිස්ක් එක පුළුවන් තරම් අඩු කරගන්න. අපිට අනිවාර්යෙන්. අපි දැන් හිතාගෙන යනවා අවකලනය ගන්න මම හදනවමයි කියලා. නමුත් ඔයා කරන අවුරුද්දේ අවකලනය ගන්න ගාක් අමාරු වෙන්න පුළුවන්. ඔයා කොච්චර අවකලනය වලට දක්ෂ වුණත් ඒක ගන්න අතරින් වෙන අවස්ථා තියෙන්න පුළුවන්. ඉතින් ඒකට බෑකප් ප්ලෑන් එකක් තියාගෙන යන එකත් අත්‍යවශ්‍යයි නේද තිස්? අනිවාර්යයෙන්. ඔව්. එතකොට දැන් අපේ මේ පොඩ්කාස්ට් එකේ අපි මේ ඩිස්කෂන් එකේ තියෙන අන්තිම ප්‍රශ්නේ. ඉතින් අන්තිම ප්‍රශ්නේ විදිහට අපි දාලා තියෙන්නේ කොහොමද දැන් එක්සෑම් එකට කිට්ටුම කාලේ සතියයි 2යි. next week exam තියෙනවා. හෙට exam තියෙනවා. මේ දවස්වල තමයි අර තියෙන ටෙන්ෂන් එක ප්‍රෙෂර් එක ඔළුවට හොඳට මෙන කාලේ. හුඟක් වෙලාවට ස්ටුඩන්ට්ස්ලා එන විකාර කරනවා. ස්පෙෂලි අපි දිනකට එක්ස්පීරියන්ස් තියෙනවා. ඉතින් මේ එක්සෑම් ප්‍රෙෂර් එක කොහොමද හැන්ඩල් කරේ? ස්පෙෂලි එක්ක එක්සෑම් එක ලියන අතරතුර නැත්තම් මේ එක්සෑම් එක ඒ කාලේ කොහොමද හුඟක් වෙලාවට ළමයිට නිින්ද යනවා. ඒ කියන්නේ ප්‍රෙෂර් එක වැඩි ගමන නිින්ද යනවා. සමහර කට්ටිය කෑම වැඩිපුර කනවා, කම නොකා ඉන්නවා. ඉතින් ඕව සයිඩ් ඉෆෙක්ට්ස් එක්සෑම් ප්‍රෙෂර් එක. ඉතින් කොහොමද මේ එක්සෑම් ප්‍රෙෂර් එක හැන්ඩල් කරේ? ඒ ගැන තියෙන එක්ස්පීරියන්ස් එක කියන්නේ? හරි. විභාගේ අන්තිම සති දෙකට වඩා මම ඊට කලින් පොඩි දෙයක් කියන්නම්. අපි විභාග කරන අවුරුද්දේ අපි විභාගේ කල් ගියා. සුපුරුදු පරිදි අගෝස්තු වෙද්දී අපි ඔක්කොම සිලබස් ඉවර කරා. හැබැයි අපි විභාගේ පෙබරවාරි වෙනකන් කල් ගියා. මට හොඳට මතකයි විභාග ඉවර කළා මම ඉන්දියා හරිම නිකන් අස්තීර සිටුවේෂන් එකක මොකද අන්ස්ටේබල් සිටුවේෂන් එකකදී කුඩාක් විෂය කරුණු තියෙනවා සබ්ජෙක්ට් තුනක් එක්ස්පෙක්ටේෂන් වැඩි මිනිස්සුන්ගේ මෙන්ටලි පොඩ්ඩක් අවුල් ගියා මට මාසෙකමාරක් විතර. හැබැයි මගේ දෙමව්පියෝ මේ යාළුවෝ ගොඩක් මට උදව් කරා. ඒ කාලේ එච්චර ප්‍රෙෂර් එකක් ගන්න නැතුව ඉන්න නේ. ඒක මෙන්ටලි සම්පූර්ණයෙන් බ්‍රේක් ඩවුන් වෙන්න නැතුව ඉන්න. මම මේක කිව්වේ අවුරුදු දෙකක් විභාග නැත්තම් මාස 24ක් දීලා තියෙන්නේ. මාසයක් එකක් දෙකක් සමහර දෙයක් වුණොත් විභාගේ අතාරින්න ඕන කමක් නැහැ. දැන් මා වාසනීප වුණා. හැබැයි එහෙමයි කියලා විභාගේ කවදාවත් අතාරින්නේ නැහැ. ඔයාට අනිවාර්යෙන් ඔයා වාය උඩට ගන්න පුළුවන්. මම ඩවුන් වෙලා ඉඳිය කාලෙත් මම වැඩ කරා. හැබැයි එච්චර වුණකමකින් නෙවෙයි. හැබැයි මම ඊට පස්සේ තේරුම් ගත්තා මම මෙච්චර කරපු එකේ දැන් ඉතින් රේස් එක ඉවර කරලා දාමුකෝ කියලා. මම ආයි දෙසැම්බර් වල ඉඳන් වගේ හොඳට වැඩ කරා. අන්තිම කාලේ මම ප්‍රෙෂර් එකක් ගත්තේ නැහැ. බොහෝ විට ක්ලාසුත් ඉවරයි ඒ වෙද්දි. ඒතර මම මගේ තනියෙන් විතරයි මම වැඩ කරේ. මං හිතාගත්තා හරි අද මට මම මේ පේපර් එක කරලා පොඩ්ඩක් ඒක මාකින් ස්කීම් එක බලලා ඉන්නවා. මම ලොකුවට ප්‍රෙෂර් එකක් ගත්තේ නැහැ. ඒකට එක හේතුවක් මම කලින් වේලස්සනින් වැඩ කරපු නිසා. එහෙම කරොත් ගොඩක් වාසි අන්තිම මොහොතේ ඔක්කොම බලන්න පටන් ගන්නවා නම් ඒකේ පොඩි අවුලක් තියෙනවා. ඒ නිසා ටයිම් මැනේජ් කරන්න අවුරුදු දෙකක් අමාරු වෙයි. හැබැයි කරන්න. අන්තිම කාලේ ඕනකට ප්‍රෙෂර් එකක් ගන්න එපා. හැබැයි ඊළවස් ඒ වගේම කියන්න ඕනේ විභාගේ පළවෙනි දවසත් හරිම තීරණාත්මක දවසක්. මම කොච්චර හිතුවත් මම මැත්ස් මෙච්චර පුළුවන් අරකයි කියලා විභාගෙට ගියාට පස්සේ චුට්ටක් පොඩක් තියෙනවා ඒක. පොඩි එකක් තියෙනවා. මට පළවෙනි විභාගේ මදනේ පියෝ මැත්ස් නේ තියෙන්නේ. පියෝ මැත්ස් එක පොඩ්ඩක් මෙයා වුණා. ගොඩක් අවුල් වුණේ නැහැ. මට හොඳ රෑන්ක් එකක් ලකුණු තියෙනවා. මම කියන්නේ ඒ මෙන්ටැලිටි එක ඕවල් හිතන්න එපා ලේසි වෙයි කියලා. ඒ මෙන්ටැලිටි එක අනිවාර්යෙන් එතෙන්ට විභාගෙ ගියාට පස්සේ ඒක පොඩ්ඩක් යුනික්. හැබැයි විභාගේ ඉදිරියට යද්දී නම් මටත් පොඩ අවුලක් ගියේ නෑ. ෆිසික්ස් පේපර් එහෙම එද්දී නම් ෂේප් පොඩ්ඩක් ඒකට ලෑස්ති වෙලා ඉන්න. ළමයි කියන ඒවා මේ ප්‍රශ්න අරමිනවා අරවා මේවා අහන්න යන්න එපා. පුළුවන් තරම් ඔය අයිසොලේට් වෙලා ඉන්න. ළඟ යාළුවන්ට කතා කරන්න. ගොඩක් එක්ස්පෝස් වෙන්න එපා මීඩියා එක්ක. අයිසොලේට් වෙලා ඔයා කරගෙන ගියපු දේවල් ෂෝට් නෝට් එකක් බලන එක, පේපර් එකක් කරන එක කරගෙන යන්න. ඕනට හිතර ගන්න ඕනෙත් නෑ. රයිට් පර්ෆෙක්ට්. ඉතින් එහෙම වැඩ කරලා අපි නිකන් මතක් කරමු කොහොමද MCQ කීයක් වගේ දෙන්නද ෆිසික්ස් වලට? 45ට වැඩි මං හිතන්නේ. ඉතින් ඒක තමයි තිසුරුගේ එක්ස්පීරියන්ස් එක. එයා වැඩ කරපු විදිය සහ මාත් පෞද්ගලිකව තිසුරු අඳුරන මගේ හොඳ යාළුවෙක්. ඉතින් අපි දන්නවා කොහොමද එයා වැඩ කරේ සහ අපි කොහොමද නොලෙජ් එක ෂෙයා කරගත්තේ කියලා. ඉතින් මේක තමයි තිසුරුගේ එක්ස්පීරියන්ස් එක. ඉතින් අපි හිතනවා අපි බලාපොරොත්තු වෙනවා
මේ විඩියක බලන්න කෙනාට බන්න ළමයට අනිවාර්යෙන්. මේකින් ලොකු දැනුමක් ඉන්නති කියලා ඉතින් අපේ බලාපොරොත්තුවත් ඔයාලා මේක අපි තීරටිකලි වඩා අපි මේක කොහොමද මේලල් මේ සිස්ටම් එක කොහොමද ප්ලේ කරන සිස්ටම් එක අනිවාර්යෙන්. ඔයා කොහොමද හරියට එකන හොඳ රිසාල්ට දන්න වැඩ කරන විදිම අපි මේ වීඩියෝගෙන් බලාපොරොත්තු වෙන්නේ ඉතින් තැංක වෙරිමත් තිසුරු අපිත් එක මේ පොඩ්කා සිරිස එකට එකතුනාට ආරාධනා කරන්න ඉතින් අපි ඔයාලට මොනහරි ප්‍රශ්නයක් තියෙන මේ සම්බන්ධයෙන් සහ මීට වඩා දැනගත යුතුයි කියලා හිතනවන ඉති වලටලුම් පල්ලයා කමෙන්ටයක් දාන්න මට මේ ප්‍රශ්න ටික තියෙනවා මේක ඉටවස අපි ඒක බලලා අපි බලාපොරත්තුවන නෙක්ස් ඩිස්කශන් එකේද අපි එන්නලා ස්ටඩන්ට එක්කත් අපි කතා කරන්න කොහොමද ඒ ඔයාලාගේ ප්‍රශ්නවට අපි හොඳ උත්තරයක් දෙන්න කියලා ඉතිං හොඳ ඇති සුරතින් තැංක වෙරිමස් අපි ආවට සෝ හම්බෙමයි සෝ ඉතිං තවතවත් මේ වගේ විඩියෝස් බලන්න ඔන්න ඉති iClass Education චැනල් එක සබස්ක්‍රයිබ් කරලා ලයි කල්ල කමෙන්ට් කරලා තවයාගේ යාලු ඉන්නවන යාලුන්ට සෑ කරන්න අමතක් කරන්න එපා